ආයුබෝවන් පුතේ දුවේ එහෙමනම් අපි අද පටන් ගමු නේද? කවුරු කෙනෙක් කියන්න මාව ඇහෙනවද ස්ක්‍රීන් එක පේනවද කියලා? ඇහෙනවා සර්. හොඳයි. එහෙනම් අපි පටන් ගමු. ඉතින් අද අපි කතා කරන්නේ පරිගණක අතීතයේ තුන්වෙනි කොටස. So we are discussing the third part of the history, that is the end part of this lesson. මේක මේ පාඩමේ අවසාන කොටස. ඉතින් අපිට ඒ ටික කතා කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. අද ඇත්තෙන්ම අපි මුල් කොටසදී කරන්නේ අපි මේ කතා කරපු දේවල් වල පොඩි ප්‍රශ්න ටිකක් අහලා අපිට මේ උත්තර ටිකක් දැනගන්න අවශ්‍යයි. මොකද අපි දැන් කතා කරන්නේ පරිගණක අතීත සම්බන්ධයෙන්. We have been discussing about the computer history. Now today I am asking few questions just to remember what we have been discussed. So we can just answer. Probably you can answer through the chat box or maybe the voice. තමන්ට අවශ්‍ය පරිදි chat box එකෙන් හරි voice වලින් හරි උත්තර දෙන්න පුළුවන්. ඉතින් මම ගොඩක් කැමති පාවිච්චි කරනවා නම් voice. හොඳයි. අපි කතා කරගෙන යමු. අපිට හම්බුණා පුද්ගලයෙක් John Napier. We met a person called John Napier. So what is the things you know about John Napier? මොනවද ඔයගොල්ලෝ John Napier ගැන දන්නේ? කියන්න බං ටක් ගාලා ටිකක්. එයා මොනවද කරේ පරිගණක ක්ෂේත්‍රයේට? කැමති කෙනෙක් කියන්න voice වලින් හරි chat එකෙන් හරි? ඔව් එක පුතෙක් දානවා දුවෙක් නේද? දුවෙක් දානවා introduce logarithm concepts. ඔව් මෙයා තමයි ලෝකෙට ලඝු ගණක සිද්ධාන්තය හොයලා දෙන්නේ. මෙයා තව දෙයක් කරනවා. මොකද අනිත් එක? ඔයගොල්ලෝ voice පාවිච්චි කරන්න පුළුවන්. what's the next one he did? මෙයා දෙකක් කරා. ඊළඟ මොකද්ද? සිදුරු ඔව් සංකල්පය භාවිතා කරමින් කෙටි කාලකින් නෑ අපි කතා කරන්නේ ස්ක්‍රීන් එකේ පේන කෙනා ගැන නෙමෙයි. අපි කතා කරන්නේ ජෝන් නේපියර් ගැන. හොඳයි දෙන්නෙක් මට උත්තර දානවා. එකෙක් දානවා created Napier's bone. තව කෙනෙක් දානවා create Napier's bone. ඔව්. ජෝන් නේපියර් කියන පුද්ගලයා he was a Scotland mathematician. මෙයා ස්කොට්ලන්ත ගණිතඥයෙක්. මෙයා නිර්මාණය කරනවා Napier's bone කියන දේ. Napier's bone. Napier's bone කියලා අපි කියනවා. එතකොට මෙයා තමයි හඳුන්වා දෙන්නේ ලෝකෙට ලඝු ගණක සිද්ධාන්තය. ඊට පස්සේ අපිට හම්බ වෙනවා තව පුද්ගලයෙක් මේ Blaise Pascal. Blaise Pascal. Blaise Pascal was a French mathematician. What did he do? එයා මොනවද අපිට පරිගණක ක්ෂේත්‍රයට කරපු සේවාව? කෙනෙක් කියමු බලන්න. කවුරු ගැනද? Blaise Pascal. Blaise Pascal කියන පුද්ගලයා. එයා මොනවද කරේ? එයා මොකද්ද හැදුවේ? 1632 දී ඔව් පැස්කලන් ආකලන යන්ත්‍රය නිර්මාණය කරන ලදී. right. එයා හදනවා මොකද්ද? Pascal අයනය කියන එක. He made the Pascal line. Pascal's adding matching. සමහරට මේකට කියනවා Pascal අයනය කියලා. මේකෙන් වැඩ දෙකක් කරන්න පුළුවන්. මේක වැඩ දෙකක් කරන්න පුළුවන්. මොනවාද මේ වැඩ දෙක? එකතු කිරීම සහ අඩු කිරීම. So Pascal line was made by Blaise Pascal. So Pascal line is treated as the world first mechanical calculator. අපි Pascal line සලකනවා ලෝකේ පළවෙනි ගණිත කර්ම කරන යාන්ත්‍රික උපකරණය කියලා. නැත්නම් පළවෙනි යාන්ත්‍රික ගණක යන්ත්‍රය කියලා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා තව පුද්ගලයෙක්. එයා මේ Pascal line දියුණු කරලා හදනවා තව යන්ත්‍රයක්. මට දැනගන්න ඕනේ මේ පුද්ගලයාගේ නමයි යන්ත්‍රයේ නමයි. Developing the Pascal line, another person is making a machine which could perform addition, subtraction as well as the multiplication and division. I want to know the name of the person and the name of the machine. කියන්න බලන්න පුද්ගලයාගේ නමයි මැෂින් එකේ නමයි. මතකද? කෙනෙක් දානවා Gottfried Wilhelm. ඔක නම දානවා ස්ටෙප් රෙකෝනර් කියලා. So පුද්ගලයා
Gottfried Wilhelm එයා නිර්මාණය කරනවා step reckoning යන්ත්‍රය මේක Pascal line දියුණු අවස්ථාව. So by improving the Pascal line, the Gottfried Wilhelm making the machine called step reckoner which could perform addition, subtraction, division and multiplication. ඊට පස්සේ අපිට හම්බ වෙන්නේ චාල්ස් බැබේජ් කියන පුද්ගලයා. අපි සලකනවා චාල්ස් බැබේජ්ව පරිගණකීය පියා වශයෙන්. We are treating the Charles Babbage as the father of the modern computers. So he has made two different machines. එයා හදනවා යන්ත්‍ර දෙකක්. මතකද මේ යන්ත්‍ර දෙකේ නම් දෙක? Difference engine and analytical engine. අන්න හරි. Difference engine එකයි analytical engine එකයි. එකක් වෙනවා අවකල යන්ත්‍රය difference engine එක. අනිත් එක analytical engine එක විශ්ලේෂක යන්ත්‍රය. So මේ දෙක තමයි මෙයා නිර්මාණය කරන්නේ. So Charles Babbage හදන මේ යන්ත්‍ර දෙක නිසා අපි ආව පිළිගන්නවා වර්තමාන පරිගණකයේ පියා වශයෙන්. විශේෂයෙන්ම මේ කතා කරන analytical engine එක විශ්ලේෂක යන්ත්‍රය. So විශ්ලේෂක යන්ත්‍රයේ තියෙනවා අපි වර්තමාන පරිගණකයේ දකින ලක්ෂණ ගොඩක්. Input ආදානය, process සකස් කිරීම, output ප්‍රතිදානය, storage ආචායනය කියන සංකල්ප ටික ඔක්කොම මෙන්න මේ කතා කරන analytical engine එකේ තිබුණා. ඒක නිසා අපි අද පිළිගන්නවා චාල්ස් බැබේජ් තමයි පරිගණක ලෝකේ පියා වශයෙන්. නැත්නම් වර්තමාන පරිගණකයේ පියා වශයෙන්. ඊට පස්සේ අපිට හම්බ වෙනවා ජෝසප් ජැක්වාඩ් කියන පුද්ගලයා. ජෝසප් ජැක්වාඩ්ගේ සම්බන්ධය මොකක්ද මේ පරිගණකත් එක්ක? We are getting a person called Joseph Jacquard. He's a French weaver. So we want to know the relationship or what he did, what he invented, and how he became the part of the computer history. 1908 සිදුරුපත් නිර්මාණය කරන ලදී. අන්න හරි. එයා නිර්මාණය කරන මොනවද? සිදුරුපත් කියන එක. He invented the punch cards. එයා හොයා ගන්නවා punch. එයා තමයි එයාගේ mechanical loom එකේ යාන්ත්‍රික රෙදිවියන්ට රෙදිවියන්ට උදව් කර ගන්නවා මෙයා මේ punch card එක. මේ punch card තමයි Charles Babbage ගේ analytical engine එකේ. Charles Babbage ගේ analytical engine එකේ storage ආචාර්ය වශයෙන් එයා යෝජනා කරන්නේ මේ punch card. So punch cards were the suggested storage media of the analytical engine. So that's why we are taking him also a part of this history. ඊට පස්සේ අපිට හම්බ වෙනවා කාන්තාව. ඒ තමයි ඇඩා ඔගස්ටා ලව්ලෙස් කාන්තාව. ඇඩා ඔගස්ටා ලව්ලෙස්. මෙයාගේ සම්බන්ධය මොකද්ද මේ පරිගණක අතීතයත් එක්ක? ලෝක ප්‍රථම පරිගණක ක්‍රම ලේඛිකාව. Yeah, she was treated as the world first computer programmer. අපි මෙයාව සලකනවා ලෝකේ පළවෙනි පරිගණක ක්‍රම ලේඛිකාව වශයෙන්. මොකද මෙයා චාල්ස් බැබේජ්ගේ යාළුවෙක්. එයා එනවා චාල්ස් බැබේජ් හම්බ වෙන්න. එයා යම් ආකාරයකට පරිගණක මේ ප්‍රෝග්‍රෑම් ලියන්න යම් සම්බන්ධතාවයක් නිසා අපි කියන එයා තමයි ලෝකේ පළවෙනි පරිගණක ක්‍රම ලේඛිකාව කියලා. අපි ගත්තොත් පුද්ගල නාම ගත්තොත් පුද්ගලයන් නම් වශයෙන් ගත්තොත් පරිගණක භාෂා දෙකක් තියෙනවා පුද්ගලයන් නම් වලින්. එකක් තමයි පැස්කල් කියන භාෂාව. බේල්ස් පැස්කල් කියන පුද්ගලයාට ගෞරව කරන්න 1970 දී නික්ලස් වර්ත් නිර්මාණය කරන පැස්කල් කියන භාෂාව. ඊට පස්සේ ඇමරිකානු ආරක්ෂක අමාත්‍යාංශය පාවිච්චි කරනවා පරිගණක භාෂාවක් ඇඩා කියලා. මේ ඇඩා කියන භාෂාව නිර්මාණය වෙන්නේ මේ ඇඩා ඔගස්ටා ලව්ලෙස්ට ගෞරව කරන්න. If you look at the computing industry, there are two programming languages devoted for the name of the people. The first one is the Pascal. That is made by Nicholas Worth around 1970. It named as Pascal to honor the Blaise Pascal, the great French mathematician. Then there is another programming language, especially used in the US Defense Ministry. විශේෂ පාවිච්චි කරන්නේ අමරිකානු ආරක්ෂා අමාත්‍යාංශය තුළ. This is a special programming language. It was named as ADA. Again, to honor the ADA Augusta Lovelace. So, මේ ADA Augusta Lovelace කියන කාන්තර ගෞරව කරන තමයි මේ ADA කියන පරිගණක භාෂාව නිර්මාණය වෙන්නේ. හොඳයි. දැන් අපට හම්බ වෙනවා ඊළඟ දෙවන්තම පුද්ගලයා. අපි මෙයා ගැන කතා කරා චුට්ටක් මතක් කරනවා මෙයාගේ කාර්යභාරය ගැන. හර්මන් හොල්රිත්. මෙයා සංඛ්‍යාන විද්‍යාඥයෙක්. He was a statistician, so he contributed to computer world by making the IBM corporation.
මෙයා මට සම්බන්ධ වෙන්නේ IBM ආයතනය බිහි කරන්න මුල් වෙලා. IBM ආයතනය. ලෝකේ දැවන්තම පරිගණක ආයතනය. අපි මේ ගැන කතා කරා. ඉතින් අපි පොඩ්ඩක් දැන් ඉස්සරහට යන්. අපි වෙන කතා කරමු නිසා. ඊට අපිට හැමෝටම මෙන්න මේ යන්ත්‍රය automatic sequence control calculator. ස්වයංක්‍රීය අනුක්‍රමික පාලන ගණක යන්ත්‍රය. මේක ගැන කතා කරොත් මේක නිර්මාණය කරන්න පුද්ගලයෙක් මුල් වෙනවා. ඒ තමයි හෝවර්ඩ් ඒකන් කියන පුද්ගලයා. මෙයා වැඩ කරන්නේ IBM ආයතනයේ. ඉතින් මෙයාගේ යාළුවෙක් එක්ක 1944 වගේ කාලෙදී නිර්මාණය කරනවා මේ Mark 1 කියන යන්ත්‍රය. Earlier it was named as automatic sequence control calculator. Later it was renamed to Mark 1. The advantage of this one is they say that this has been used more than 15 years in the industry. මේ 1940 ගණන් වල අවුරුදු 15ක් මේක පාවිච්චි කරනවා කියන්නේ ඉතා විශාල වැඩක්. And it had around 3000 mechanical relays, electromechanical relays. මේක ඇතුලේ තිබුණා විද්‍යුත් යාන්ත්‍රික කොටස් 3000ක් විතර. ඉතින් මේක සාමාන්‍යයෙන් ටොන් 5ක් විතර බර වුණයි කියලා කියනවා. It was around 5 tons in weight. අපිට හිතාගත්ත හැකි අද පරිගණකත් එක්ක. නිසා මේකත් අපි පරිගණක ලෝකයේ යම් කිසි විශේෂ වෙනස්කමක් කරපු තැන. Now we are come to the next person. The following video is produced by the Computer History Archives Project. In 1944, IBM introduced the Automatic Sequence Controlled Calculator, or ASCC, the largest electromechanical calculator in the world. It was a general-purpose electromechanical computer that was used in the war effort during the last part of World War II. The original concept for this giant calculator was presented to IBM by Dr. Howard Aiken in November of 1937. After a feasibility study by IBM's engineers, Thomas Watson Sr., head of IBM, personally approved the project and its funding in February 1939. The ASCC was developed and built by IBM at their Endicott plant and shipped to Harvard in February 1944. It began computations for the U.S. Navy in May and was officially presented to the Harvard University on August 7, 1944. IBM's automatic sequence-controlled calculator became known as Harvard Mark I by Harvard University staff and others. The Mark I was the first operating machine that could execute long computations automatically. The Mark I was 51 feet long. It used 500 miles of wire with over 3 million connections, 3,500 relays, and thousands of counters and switches. It was truly a giant of its time. The Mark I read its instructions from a 24-channel punched paper tape. The first programmers of the Mark I were computing pioneers Richard Milton Block, Robert Campbell, and Grace Hopper. Because of its speed, in March of 1944, the Mark I was used to run mathematical computations in support of the Manhattan Project's atomic research. The Mark I was officially taken offline in 1959 after 15 years of service. Portions of it remain at Harvard University today. පුතේදුවේ මේවා ඉගෙන ගන්න විභාගේ සඳහන් පමණක් නෙමෙයි. මේ ලෝකේ සංවර්ධනය කොහොමද? මිනිස්සු මොන වගේ කැපකිරීම ප්‍රමාණයක් කරලා තියෙනවද අපි අද මේ ඉන්න තත්ත්වයටපත් වෙන්නේ. That is very very important. How much effort they have taken to improve the life of the human or the world. නිසා අපිට මේ ගැන පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. හොඳයි අපි යනවා ඊට පස්සේ ඊළඟ පුද්ගලයා ගැන. අතන පුද්ගලෝ දෙන්නේ. ඒ තමයි ජෝන් වින්සන් අටනාසොෆ්ෆා ක්ලිපර්ඩ් බෙරි. ජෝන් වින්සන් අටනාසොෆ්ෆා ක්ලිපර්ඩ් බෙරි. මේ දෙන්න එකතු වෙලා හදනවා පරිගණකයක් ABC කියලා. මේක නම් කරන්නේ ABC අටනාසොෆ් බෙරි කම්පියුටර්. ඒක තමයි මේකේ නම. අටනාසොෆ් බෙරි කෙටියෙන් කියන්නේ ABC කියලා. මේක හැදෙන්නේ 1937ත් 1942ත් අතර කාලේ.
අයි පුංචි වාක්‍යයක් ලියාගමු. එදා සමහර අය ලියාගත්තා මම හිතන්නේ. ලියාගෙන එතකට ලියාගන්න. නේද? ඔය හතරවෙනි පිටේ ටියුට් එකේ යට තියෙනවා 30 තැනක් තියලා. පුංචි වාක්‍යයක් 1937 සහ 1937 සහ 1942 අතර කාලයේදී 1937 සහ 1942 අතර කාලයේදී Atlas of Berry computer වරහතුලේ ABC පරිගණකය නිර්මාණය කරන ලද we write in English developed Atlas of Berry computer developed Atlas of Berry computer between 1937 and 1942 මේක ගැන ගොඩක් කතා තියෙනවා. මොකද අපි මේකෙදී කතා කරනවා පුංචි දෙයක්. මොකද මේ කම්පියුටරේ හදන කාලෙදී මේගොල්ලන්ට මේ කම්පියුටර් සම්පූර්ණ ඉවර කරන්න වෙන්නේ නැහැ. ඒක නිසා මේගොල්ලන්ට මේකට පේටන්ට් බලපත්‍රය ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. They couldn't complete this device, the ABC computer, then they couldn't obtain the patent license for this device. පස්සේ කාලේ හැදෙනවා තව කම්පියුටරයක් Eniac කියලා. එනිසා මුල් කාලේදී Eniac පරිගණකය සලකනවා ලෝකයේ පළවෙනි සංඛ්‍යාංක පරිගණකය කියලා. Around 1946, the Eniac computer was made and it could obtain the patent, and earlier people treat the Eniac was the first digital computer. Now පස්සේ කාලේ 1970 වගේ කාලෙදී මේ අටනාසොෆ් කියන මහාචාර්යවරයා නඩුවක් දාන ඇමරිකාවේ උසාවියේ. Around 1970, the Professor Atanasov is making a case on the US court. 73 දී නඩු තීන්දුවක් දෙනවා ලෝකයේ පළවෙනි සංඛ්‍යාංක පරිගණක වශයෙන් සලකන්න ඕනේ ABC පරිගණකය කියලා. ඉතින් මේ ගැන ගොඩක් ගැටලු තියෙනවා. සමහර කට්ටිය මේක පිළිගන්න කැමති නැහැ. සමහර කට්ටිය මේක පිළිගන්නවා. නිසා සමහර කට්ටිය තාමත් කියනවා Eniac තමයි ලෝකයේ පළවෙනි සංඛ්‍යාංක පරිගණකය කියලා. ඒ අතර සමහර කට්ටිය කියනවා ඇමරිකාව උසාවියේ තීන්දුව කරා ABC පරිගණකය පිළිගන්න කියලා ලෝකයේ පළවෙනි සංඛ්‍යාංක පරිගණකය කියලා ඉතින් අපි පිළිගත යුතුයි කියලා. There are so many doubts are there. Some people are saying ABC should be the first digital computer with that court decision. Some people are saying that no, Eniac should be the first digital computer. මේක doubt තියෙනවා. ඉතින් අපිට ඒ ගැන ඒවා අපි දැනගෙන පොඩ්ඩක් ඉන්නවා. ඒක පොඩ්ඩක් නිකන් දැනගෙන ඉන්න. අපි පොඩ්ඩක් ඉස්සරහට යන්න. මේ තියෙන්නේ ABC පරිගණකයේ ආකෘතියක්. එක ආකෘතියක් මේ තියෙන්නේ. නිසා පොඩ්ඩක් කියන්න පස්වෙනි පිටියේ උඩ පොඩි මම පේලයක් ඉඳ තියලා තියෙනවා. ඒක ලියා ගන්න පුළුවන් අපිට මෙන්න මේ කතාව. 1973 දී 1973 දී ඇමරිකානු උසාවිය Atlas of Berry computer වරන් ඇතුලේ ABC පරිගණකය ලෝව ප්‍රථම සංඛ්‍යාංක පරිගණකය ලෙසින් පිළිගැනීමට තීන්දුව කරන ලදී. We write in English. In 1973, US court decided to treat the Atlas of Berry computer as the
world first digital computer. World first digital computer. අපිට ඉස්සරහට යන්න නේද? Hello, I'm John Gustafson, and this is Charles Short, and this is a replica of the first electronic digital computer, the Atanasoff-Berry computer. The Atanasoff-Berry computer, or ABC, was built at Iowa State between 1939 and 1942. This replica was completed in 1997. Using this replica, we will take you through a complete example of using the machine to solve a set of equations. Each of these vacuum tube assemblies does the arithmetic for one number. You can see 15 of them here, and there are 15 just behind them. The construction is modular, like it is in modern computers. The modules operate in parallel, so the ABC was not only the first electronic digital computer, but the first parallel computer as well. The ABC can hold two equations at once, one on each of these drums. The ABC was the first computer to use binary digits or bits to store numbers. The bits are arranged in columns on the memory drum. You can see 30 columns on this drum, and each column has 50 bits. So the entire storage of the computer is 3,000 bits. That's about a third of a kilobyte. To solve a full-blown set of 29 equations and 29 unknowns would take about 25 hours. So for purposes of this demonstration, we'll just solve two equations and two unknowns, the ones shown here. 2x plus 4y equals 8, x minus 3y equals minus 11. The first step is to enter the data into the ABC. There is no keyboard for data entry, so you have to punch the numbers in on cards. These punch cards are the same type that were used until the 1970s for getting data into a computer. Our first equation is 2x plus 4y equals 8, so we punch in the numbers 2, 4, and 8. You may have also noticed that we're using only whole numbers. The ABC did not use floating decimal points, so you scale up the numbers until everything is to the left of the decimal point. That took about a minute. While we're at it, we'll make the card for the second equation as well. For x minus 3y equals negative 11, we enter 1, minus 3, and minus 11. Notice that to make a number negative, we type a 0 for the first digit. If it's blank, it's assumed positive. Now we're ready to read in a card. We type the numbers in decimal notation, but the ABC works in binary. We convert the decimal numbers to the bits that the computer uses for calculations by use of the base 2 conversion drum. This is a different kind of memory drum. These pegs represent a table of binary numbers. When a peg touches a brush, it produces a binary 1. If there's no peg, it means a binary 0. Now we'll turn the ABC on and enter the data with a base 10 card reader. This meter should read plus 120 volts and minus 120 volts when everything is warmed up and working correctly. The machine draws less than 1,000 watts of power, less than your typical hairdryer. It plugs into any wall outlet. Now we'll turn the motor on that keeps the drum spinning. A power train keeps the memory spinning, just like the motor of a disk drive. It also produces a 1 cycle per second clock to synchronize everything. The motor is synchronous with the 60 cycles per second in the power outlet. The drums rotate once per second. The 50 pegs, one for each bit in the memory, pass by brushes at the same rate as the 60 cycle per second line turn. That leaves 10 cycles blank. You can see the blank part of the drum. This was the first dynamic memory. Inside the drum are 1,500 capacitors, one per peg. Capacitors store a voltage to represent a bit and get refreshed once per second so the charge on the capacitor doesn't fade away. The first thing we're going to do is make sure all the memory is clear. The operator console has a switch to clear the memory, and after one revolution, everything should be set to 0. The card reader is mechanical. The reader mechanism moves while the card sits still. Every time a brush passes over a hole, it makes contact with the brass dots under the card, and that completes a circuit. Each brass dot connects to a brush that reads the conversion drum. It's hard to see now that it's moving, but the pegs on this drum form a read-only memory. It's a table of binary numbers that correspond to every possible hole in the IBM punch card. So for the number 11, it reads the 1 in the tens column, looks at the number 10 in binary, and sees 1010. Now the ABC vacuum tube logic adds that bit pattern to what is already stored in the rotating drum. The card reader brushes read the digits and converted them and added them as well.
Some things happen 30 at a time on the ABC, and some things happen 5 at a time. Since the ABC doesn't have a modern computer display, we've hooked up a digital oscilloscope that shows what's on the drums in binary. If you're not familiar with this kind of oscilloscope display, it represents numbers with on-off bits, this being off and this being on. Number 8, 4, 2, 1 in binary, if the 8 and the 2 were on, that would mean the number 10. If all 4 bits were on like this, it would mean the number 15. The operator now tells the ABC to copy those 3 numbers to the other drum for safekeeping. He then clears the first drum to receive the next card. We'll now enter the top equation. We entered the bottom one first so we can use the top one to eliminate a variable in the bottom one, just like you do when you work this kind of problem by hand, but you can do it either way. Like many computers that came later, the ABC speed is limited by the time for input and output. Each decimal takes 1 second to read in, so it takes 15 seconds to read in all the numbers on a punch card. We can save some time by working with smaller numbers and starting the reader at the first non-zero digit. With the number loaded, we're ready to solve the equations. The ABC eliminates x from this pair of equations by subtracting the second equation twice to give 10y equals 30, or y equals 3. If you know how to read binary off an oscilloscope, you can see the 10 and the 30 there. Let's read the number out using the ABC. To read the number out, we reverse the conversion process used to put it in. Punch cards are used as masks to select which number we want to read. The masking card selects the second column, which should have a 10. The output is like the odometer on a car, except that the digit wheels are independent. Decimal values from the conversion drum are subtracted from the number in memory, and this solenoid kicks the wheel by 1 digit until the subtraction makes the number change sign. Then the same mechanism that pushed the card reader moves to the next column and starts adding numbers. It alternates between adding and subtracting, and that's why the dials are numbered in alternating directions. The number 30 should still be in the computer. A different mask lets us read that out. We reset the odometer mechanically. That completes forward reduction of the equations. If we had done that using a large number of variables, we'd be happy to do this last bit of math by hand. 10y equals 30 means y equals 3. Now we back solve using that value for y. Both equations were altered by the operation of the computer, so we need to put the first equation back in. We also put in a new card that has this value for y. Since we're now eliminating y, we have to change the jumper over to the second coefficient. The larger the numbers, the longer it takes for this process of eliminating one variable. For 15-digit precision, it can take about 2 minutes just to do the elimination. That's still a lot easier than doing it by hand, and less error-prone. The ABC now can use the y equals 3 and the second equation to solve for x. By adding this equation 3 times, we obtain x equals minus 2. This light shows that the answer is negative. Now, we'll read out the values that determine the final value of x. You may be thinking that this is a lot of work to solve equations, and that you could do it as well by hand. But every time you double the number of equations, it takes 8 times more work. So before the ABC, no one even thought about solving systems as large as 10 by 10, say. Eniac wanted to solve problems in physics and statistics and mechanics that always got bogged down in solving the systems of equations. Everything else you could pretty much do by hand, slowly. 2 equations fit on the 2 memory drums. If we had 3 or more equations, we'd need a fast way to save the intermediate work. Eniac and Berry invented an electronic recorder that could put all 1,500 bits in a drum onto a piece of stiff paper. High voltage arcs punch holes in the paper to show where a binary 1 is in the machine. For writing, the electrodes are pointed. The bursts of high voltage are provided by these banks of thyrotron tubes. They give off a violet flash when they operate, unlike the tubes that are used for arithmetic. When the operator pushes the console button, a cam is engaged that pushes the paper through rollers and past the electrodes. The holes are very small, but if we hold the paper up to a bright light, you can see them. This completes the demonstration of the Eniac Berry computer on a simple problem.
It took about 6 minutes to solve a set of 2 equations. It used binary logic, parallel processing, 15 decimal precision, a system clock, and dynamic memory. Modern computers are over 1 trillion times faster, but their underlying principles of operation are the same as in this 1940 computer. තේරුණානේ මේ කියපු කතාව? මේ කතා කරන්නේ 1940 ගණන් හදපු පරිගණකයක් සම්බන්ධයෙන්. අපි මේ දකින්නට වඩා මේකේ ක්‍රියාකාරීත්වය සංකීර්ණ බව ගන්න පේනවනේ. So you can see that the operations are complex. What we see today is simply you do calculations. You just put the value, you get the answers. But that is not the way in that time. We had a lot of complex methods to solve that. But those are very fast than the manual doing. මේවා අතින් කරනට වඩා ගොඩක් වේගෙන් සිද්ධ වුණා. ඒ නිසා අපි දකින්නට වඩා සංකීර්ණ බව පෙවුනට එච්චර ඒක අපි හිතන්නේ නැහැ. මොකද මේක ඊට වඩා වැඩි දෙයක් අපිට කරන්න පුළුවන් වුණා. පේනවනේ? මම වීඩියෝ එක සම්පූර්ණයෙන් පෙන්නනවා මේකේ අර ක්‍රියාකාරීත්වය පෙන්වන්නේ. අපිට පංච් කාඩ් එකක් ප්‍රශ්නයක් තිබ්බනේ. මතකද? නේද? අපි ඒ නිසා මේ ටික ඔක්කොම පෙන්වුවේ එකයි අපිට මේවෙන් බොහෝ ප්‍රයෝජන ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ මේ ක්‍රියාකාරීත්වය ඉගෙන ගන්න. මේ කොහොමද සිද්ධ වුනේ? මම හැමසම කියන්නේ you have to understand how these are improved. මේ කොහොමද සංවර්ධනය සිද්ධ වුනේ? අපි යන් තවඩ ඉස්සරහට. මේ තියෙන්නේ අපිට දාන්න ඊළඟ උපකරණ. අර කියපු Eniac කියන එක. Electronic Numerical Integrator and Computer. ඉතින් මේ සිංහලෙන් අපි උත්සාහ කරන්නේ නැහැ. ඕනනම් කියදන්නේ විද්‍යුත් ගණක අනුකලිත පරිගණක කියලා කියන්න පුළුවන්. නමුත් අපි ඉංග්‍රීසියෙන්ම ලියනවා Electronic Numerical Integrator and Computer. අපි ගොඩක් මේ කෙටියෙන් කියන්නේ Eniac කියලා. Eniac. මේක හැදුවේ කවුද? පුද්ගලයෝ දෙන්නේ. මේක සමහර පුද්ගලයෝ දෙන්නේ. ඒ තමයි John Mauchly සහ John Presper Eckert කියන දෙන්නේ. So this made by 2 people headed, that is the John Mauchly and John Presper Eckert. So this was produced around 1946 at a university. It's the University of Pennsylvania. There was a part of the university called Moore School of Electrical Engineering. මේක නිර්මාණය වෙන්නේ මේ පෙන්සිල්වේනියා කියන විශ්වවිද්‍යාලයේදී. ඒ විශ්වවිද්‍යාලය තියෙනවා විද්‍යුත් යාන්ත්‍රික අංශයක් මූර් පාසල කියලා. මේ මූර් පාසල තමයි මේක නිර්මාණය වෙන්නේ. එහෙනම් පොඩ්ඩක් මේක ලියාගමුකෝ. ඔය ඊනියක් එක ඉස්සරහින් සිංහලෙන් ඉස්සරහ ලියාගමු. 1946 දී පමණ ජෝන් මවුස්ලි සහ ජෝන් ප්‍රෙස්පර් එකර්ට් අපි වරහන් ඇතුලේ මේ නම් දෙක ඉංග්‍රීසියෙන් ලියාගමු. වරහන් ඇතුලේ වරහන් කියලා ජෝන් JOHN John Mauchly MOUCHLY John Mauchly and John Presper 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 Eckert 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 වරහන් වහලා විසින් පෙන්සිල්වේනියා විශ්වවිද්‍යාලයේ විද්‍යුත් ඉංජිනේරු අංශය වූ මූර් පාසලේදී අපි ටිකක් පොඩ ඉංග්‍රීසියෙන් ලියාගමු සිංහල මාධ්‍ය කට්ටිය ඔය වචන තේරුම් ගන්න නේද? University of Pennsylvania's අපි අකුරු ලියමු PENNSYL VA NIA අර apostrophe කියන්නේ apostrophe S අර උඩින් දාන කමාවනේ උඩු කමාව කියලා කියන්නේ ඕගොල්ලෝ apostrophe S
Moore. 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 School of Electrical Engineering. School of Electrical Engineering. අපි ලියාගමු මේ කතාව පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් උත් නේද? Developed by John Mauchly and John Presper Eckert. At the University of Pennsylvania's Moore School of Electrical Engineering around 1946. I put a video up me again. In February 1946, the U.S. government revealed to the public the existence of a secret computer, which had been developed under the code name Project PX. The computer was called Eniac, a massive electronic digital computer. Begun in 1943, under the authority of the U.S. Army, the Eniac was developed at the Moore School of Electrical Engineering at the University of Pennsylvania. The following film is perhaps one of the earliest existing video records of a fully operational electronic digital computer ever made. This originally silent film has been carefully edited to remove lighting imperfections and other issues present in the original. In all other respects, it contains 100% of the original film footage and is provided here for historical purposes. Eniac stands for Electronic Numerical Integrator and Computer. It was the world's first large-scale digital electronic general-purpose computer. It was designed to be capable of being reprogrammed to solve a large number of numerical problems. Eniac was conceived and designed by John Mauchly and J. Presper Eckert of the University of Pennsylvania. They headed up a team of engineers and others that worked on the Eniac project, which began in 1943. The team that worked on the Eniac included a large number of women who were instrumental in the detailed task of manually programming this giant machine. Programming was accomplished by setting switches and connecting wires according to specific instructions, which were first worked out on paper and then carefully carried out and tested. Mapping the program out on paper took weeks. The task of setting the switches and wiring cables to match the program diagram then took many days to complete. When it was originally designed, there was no written manual on how to program the Eniac. The women involved in the actual programming of the machine relied on block diagrams and logic diagrams of the machine's operation, as well as personal talks with the engineers directly responsible for specific parts of the Eniac machine. In 1997, the 6 women who did most of the programming of Eniac were inducted into the Women in Technology International Hall of Fame. In addition to switch panels and wiring panels, Eniac used an IBM punch card reader for input and an IBM card punch machine for data output. The timing of these machines was synchronized with the operation of the Eniac itself. The Eniac was a very large machine. It weighed over 30 tons. The Eniac had a total of 40 panels and utilized 18,000 vacuum tubes. With 70,000 resistors,
and 10,000 capacitors. Eniac also had its own dedicated power lines. To keep the vacuum tubes from overheating, the room was air-cooled. When Eniac was announced in 1946, the news media called it a giant brain. Its computing speed was 1,000 times greater than that of electromechanical machines. This computational power, along with its general-purpose programmability, made it a technical marvel of its time. Eniac's design and construction was financed by the United States Army. The construction contract was signed on June 5, 1943, and work on the computer began the following month. The cost of the Eniac in 1946 was just under $500,000, which is equivalent to over $6 million today. Eniac was formally accepted by the U.S. Army in July 1946. Eniac was temporarily shut down on November 9, 1946, for a refurbishment and a memory upgrade. It was then transferred to Aberdeen Proving Ground, Maryland, in 1947. There, on July 29, 1947, it was turned on and remained in continuous operation until it was powered down on October 2, 1955. Eniac was initially designed to calculate artillery firing tables for the United States Army's Ballistic Research Laboratory. A typical ballistics calculation that previously might have taken 12 hours using a desktop mechanical calculator could now be done in just 30 seconds. The Eniac's other applications included weather prediction, atomic energy calculations, cosmic ray studies, thermal ignition, random number studies, wind tunnel design, and other scientific uses. Here, output from one of Eniac's printers is being produced. In this scene, we see brilliant Eniac designers J. Presper Eckert on the left and John Mockley on the right. They would continue their involvement in computer design and manufacture far beyond Eniac in the years to come. Even before Eniac was fully operational, both Eckert and Mockley realized they could design and build a significantly more capable and efficient computer, incorporating some design improvements. They began working on a computer they called the EDVAC. EDVAC was delivered into the U.S. Army's Ballistics Research Laboratory in 1949 and made fully operational by 1951. In 1946, the University of Pennsylvania adopted a new patent policy, which would have required Eckert and Mockley to assign all their patents to the university if they stayed beyond March. Unable to reach agreement with the university, both Eckert and Mockley left the Moore School in March 1946, along with many of the senior engineering staff. Soon afterwards, Eckert and Mockley started up the Electronic Control Company. They later changed the name to the Eckert-Mockley Computer Corporation, or EMCC. By October 9, 1947, they had a contract with Northrop Aircraft to build the BINAC, or Binary Automatic Computer. EMCC was officially incorporated in December 1947 and was the first commercial computer company founded specifically to produce electronic digital computers. The EMCC had also been working on another computer, the Univac. Before the Univac was completed, Remington Rand purchased EMCC, which then became the Univac division of Remington Rand. Univac 1 was released in 1951. In 1955, Sperry merged with Remington Rand, and the name Sperry Univac was used on many computers until Sperry dropped the name Univac in 1984. Sperry merged with Burroughs in 1986, and that company became Unisys. Here, Herman Goldstein, one of the development team, reads ballistics data output.
Today, a portion of the Eniac still resides at the University of Pennsylvania. Other components of Eniac reside at the Smithsonian Institution in Washington, D.C., the Computer History Museum in Mountain View, California, and other locations. Eniac remains a milestone in computer development. The brilliant work of Eckert, Mockley, and the many men and women who contributed to this amazing industry is a legacy that lives on to this day. පේනවනේ අපිට තේරෙනවනේ මේ කතාව අපි අහන් ඉන්න. අර වර්ෂ වගේව මතක තියාගන්න ඕනේ නැහැ. But you take the whole story. මේකේ අර කතියන සම්පූර්ණ කතාව ගන්න කොහොමද මේක නිර්මාණය වුනේ කියලා. පේනවනේ. මේ තමයි අපි කතා කරන මේ ජෝන් මවුත්ලි සහ ජෝන් ප්‍රෙස්පර් එකර්ඩ් කියන පුද්ගලයෝ දෙන්න. ඉතින් මේගොල්ලෝ ඉස්සෙල්ලාම නිර්මාණය කරනවා ඊනියක් කියන කම්පියුටරේ. පස්සේ අපිට හම්බ වෙනවා මේගොල්ලෝ හදනවා තව එකක් මොකද්ද? Univac කියන යන්ත්‍රය. පේනවනේ? So that is the way how they have done. ඒ නිසා අපි පොඩ්ඩක් ඉස්සරහට යන් තව ටිකක්. ජෝන් මොන් නිව්මාන් අපිට හම්බ වෙන තවත් දැවැන්ත පුද්ගලයෙක්. මෙයා මොනවද කරන්නේ? මෙයා හංගේරියානු ජාතික ගණිතඥයෙක්. He's a Hungarian mathematician. What he did? එයා ලෝකෙට හඳුන්වා දෙනවා අලුත්ම සංකල්පයක්. 1945 වගේ කාලේ මෙයා හඳුන්වා දෙනවා සංකල්පයක්. අපේ සංකල්ප කියනවා ආචිත ක්‍රමලේඛන සංකල්පය කියලා. Around 1945, he introduced a concept called stored program concept. Stored program concept. මොකක්ද මේ stored program concept කියලා කියන්නේ? මොකක්ද මේකේ අදහස? ඕගොල්ලෝ දකින්න පරණ කම්පියුටර් වැඩ කරන විදිය. මේ කම්පියුටර් ගොඩක් කෑලි හිටගෙන මාරු කරන්න ඕනේ. වැඩකදී කෑලි මාරු කරන්න ඕනේ. ඒ කියන්නේ භෞතික කොටස් වෙනස් කරන්න ඕනේ. භෞතිකව යම් යම් වෙනස්කම් කරන්න ඕනේ. නේ? අර පංච් කාඩ් එකෙන් තමයි අපි ප්‍රෝග්‍රෑම් එක දාන්නේ ගොඩක් ඒවා කරන්න ඕනේ. මෙයා කිව්වා එහෙම කරන්න ඕනේ නැහැ. You have seen that we make a lot of physical adjustment, physical changes with the computers. If you do something, we have to make some physical adjustments. He said, we don't do that. What we can do, we can store a program in the computer's memory. We can store a program in the computer's memory. Then we can access that program and we can do the several works with the same computer without making physical changes. පරිගණකයේ භෞතික වෙනස්කම් කරන්නේ නැතුව පරිගණක මතකයේ ප්‍රෝග්‍රෑම් තැම්පත් කරලා ඒ වැඩසටහන් අරගෙන අපිට ඕන වැඩ කම්පියුටින් කරන්න පුළුවන්. එතකොට අපිට භෞතික වෙනස්කම් කරන්න ඕනේ නැහැ. මේ සංකල්පය අපි කියනවා stored program concept කියලා. ආචිත ක්‍රමලේඛන සංකල්පය. ක්‍රමලේඛයක් වැඩසටහනක් පරිගණකයේ මතකයේ තැම්පත් කරලා ඒ මතකයෙන් ඒක අරගෙන අපි වැඩ කරනවා. ඒතර අපිට භෞතිකව ගොඩක් වෙනස්කම් කරන්න ඕන කමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් අද අපි වර්තමානයේ පාවිච්චි කරන්නේ මෙන්න මේ සංකල්පය හරහා තමයි පරිගණක. Today we are using computers using this concept. That is the stored program concept. අපි පුංචි වාක්‍යයක් ලියාගමු. ජෝන් මොන් නිව්මාන් පුද්ගලයාගේ ඉස්සරහට. 1945 දී පමණ ආචිත ක්‍රමලේඛන සංකල්පය හඳුන්වා දෙන ලද ආචිත ක්‍රමලේඛන සංකල්පය හඳුන්වා දෙන ලද වර්තමානයේ පරිගණක ක්‍රියාත්මක වන්නේ මෙම සංකල්පය භාවිත කරමිනි. We read in English. Introduce the stored program concept around 1945. Presently, computers are working using this concept.
ඉතින් අපි ලියාගමු මොකද්ද මේ ආචිත ක්‍රමලේඛන සංකල්පය කියන්නේ කියලා. ඔය කොලේ යට දෙනවා නේද? යට කොටස ලියා ගන්න. පුංචි මාතෘකාවක් දාලානේ ආචිත ක්‍රමලේඛන සංකල්පය. stored program concept කියලා මේක යටින් හරි යට දෙනවා නැත්නම් උඩින් කමල් ලියා ගන්න. වෙනම ලියලා තියා ගන්න. ආචිත ක්‍රමලේඛන සංකල්පය. සිංහල මාධ්‍ය කට්ටිය අර ඉංග්‍රීසි වචන ලියලා තියාගන්න stored program concept කියන වචනේත් ලියලා තියාගන්න සිංහල මාධ්‍ය කට්ටිය. අයි පුංචි වාක්‍යයක් ලියාගමු. පරිගණකයේ භෞතික වෙනස්කම් සිදු නොකර පරිගණකයේ භෞතික වෙනස්කම් ලියාගන්න අපුතේ කොතන ලියාගන්න සර්? ඔය පිටු අංක 5 උඩ තියෙන ඉඩ උඩ හරි යට හරි ලියා ගන්න. ඒක අර වෙනම පැහැදිලිව පේන්නේ. පොලේ උඩ අතර තියෙනවනේ. උඩ ලියා ගන්න පුළුවන්. හරි සර්. ඔව් පහළ උනත් කමක් නැහැ. ආචිත ක්‍රමලේඛන සංකල්පය. stored program concept. පරිගණකයේ භෞතික වෙනස්කම් සිදු නොකර පරිගණකයේ භෞතික වෙනස්කම් සිදු නොකර එහි මතකයේ තැන්පත් කරනු ලබන වැඩසටහන් භාවිත කරමින් එක් පරිගණකයකින් බොහෝ කාර්යයන් සිදු කිරීමට හැකි බවයි. We write in English. Stored program concept. One computer can be used to perform several programs using programs අතන several tasks කිව්වත් කමක් නැහැ. several tasks කිව්වත් කමක් නැහැ program එනකොට one computer can be used to perform several tasks කියලා දාම එක වඩා හොඳයි මට හිතෙන්නේ. several tasks using programs stored in the memory without making physical changes to it. අපි යම් මේ ලයිස්තුවේ අන්තිම දේ ගැන කතා කරන්නේ තමයි Univac computer එක. Univac. මේක හදන්නෙත් ජෝන් මවුච්ලි සහ ජෝන් ප්‍රෙස්පර් එකට. මේක හැදෙන්නේ පෞද්ගලික ආයතනය. ඒ තමයි රෙමින්ග්ටන් රෑන් කියන ආයතනය. ඕ දැක්කා මුලින්ම ජෝන් මවුච්ලි සහ ජෝන් ප්‍රෙස්පර් එකට හදනවා ඊනියක් කියන කම්පියුටරේ. ඒක හදන්නේ පෙනිසිල්වේනියා විශ්වවිද්‍යාලයේ. So John Mauchly and John Presper made the Eniac computer. It was made at the University of Pennsylvania. Then they have resigned from that one. They are making the next computer, that is the Univac. There are so many series on the Univac around 1950 at the Remington Rand. It's a private company. Punji වාක්‍යයක් අපි ලියාගමු. ඔය Univac සටහන ළඟ. සිංහලෙන් 1950 දී පමණ Remington Rand අපි ඉංග්‍රීසි වචනේ ලියාගමු ආයතන නම වර්ණනා කරලා Remington Rand REMINGTON
Remington ran. RAND. Remington ran වරහන් වාලා ආයතනයේදී ජෝන් මවුච්ලි සහ ජෝන් ප්‍රෙස්පර් එකර්ට් විසින් නිර්මාණය කරන ලද අයි පුංචි වාක්‍යයක් ලියා ගමු ඉංග්‍රීසියෙන් ඒ ගැන නේද? Developed by John Mauchly and John Presper Eckert at the Remington Rand around 1950. හොඳයි. ඔය තමයි අපේ මේ කතාවේ මුල් කොටස. මේක තමයි මුල් කොටස. The following video is produced by the Computer History Archives Project. The Univac 1050 Model 2. In 1965, the United States Air Force began implementing a large-scale program to automate air-based supply systems, supporting 110 U.S. Air Force bases. This was the first Air Force-wide implementation of a centrally designed, computer-based logistics support system. The Air Force approved the initial concept of an automated standard supply system in 1962 and selected the Univac 1050 Model 2 as their computer of choice in November 1963. From September 1965 to August 1966, Univac 1050 Model 2 computers were installed in 110 air bases throughout the world. This system was designed to provide standardized programs and procedures for base supply operations throughout the Air Force. This included logistics, personnel, accounting, and finance. Prior to this implementation, air bases had various types of computers and punch card equipment, but there was no standardized automated system in place. The Univac 1050 Model 2. The Univac 1050 was a variable word length machine. It was introduced in 1963. The 1050 Model 2 was the military version of the commercial Univac 1050 model. Here we see a Univac 1050 master control console used at the U.S. Air Force Base in Da Nang in 1966. The Univac 1050 system was chosen for its effective use in remote sites as an integral part of a centralized electronic data processing system. Most programming for the Univac 1050 was written in the PAL assembly language. The Air Force's Univac 1050 Model 2 real-time system had some extra peripherals. The most significant of these was the FastRAN drum storage unit. Other peripherals were the card reader, card punch, high-speed printer, and communication subsystems linked to remote sites. The high-speed printer could produce 700 to 922 lines per minute. It used continuous form feed paper, typical of that time period. The Univac 1050 supported up to 32K of memory using 6-bit characters. It was a solid-state general-purpose machine. The high-speed card reader could process 1,000 cards per minute. It utilized 80-column or 90-column cards. The card hopper had a capacity of holding 3,000 cards at one time. Various types of magnetic tape reels were available in 600, 1,800, and 3,500 feet lengths, depending on the job needs. Here is an example. Model 33 teleprinter. Here we see a Model 33 teleprinter used with the Univac system for communication and control.
The teletype Model 33 could accommodate an internal modem with an optional acoustic coupler to the right of the keyboard or a direct computer control link. The teletype Model 33 was produced by the Teletype Corporation, a component of the American Telephone and Telegraph Company's Western Electric Manufacturing Division. The Model 33 was one of the most popular terminals in the data communications industry until visual display terminals became affordable. The U.S. Air Force hired the RAND Corporation. පේනව නේද? ඉතින් ඔතනින් අපේ හිස්ටරි පාඩමේ මුල් ටික ඉවර වෙනවා. ඕගොල්ලෝ දැන් උත්සාහ කරන පුංචි ෂෝට් නෝට් එකක් හදා ගන්න. මේ අපි කතා කරපු දේවලින් පුංචි ෂෝට් නෝට් එකක්. මේක A4 size කොළ බායට හදා ගන්න පුළුවන්. You have to make a short note out of these notes what you have noted down. Simply you make a small half of A4 sheet, get a small table something like this. Person and what is developed. පුද්ගලයා සහ කරන නිර්මාණය. or other way around. නිර්මාණය පුද්ගලයා. කරන කාර්යත නිර්මාණය පුද්ගලයා. You can make that. ඉතින් මේ වගේ පුංචි නෝට් එකක් හදාගන්න ෂෝට් නෝට් එකක්. මේක A4 size කොළ බායකට ඇති වෙන්නේ. තුල තමන්ට මේ කතා කරපු දේ අවශ්‍යයි. අර මං කවගේ වර්ෂයම අවශ්‍ය කරන්නේ නැහැ. වර්ෂයෙන් ලොකු අවශ්‍යතාවයක් නැහැ. You don't put the years ඒව අවශ්‍ය නැහැ. දායකතර කමක් නැහැ. මම උදාහරණ වශයෙන් කිව්වොත් අපි පටන් ගන්නවා නේ ඇබකසය පුද්ගලයෙක් නේ ඇබකසය. එතනද මාන. ඕන්න ලියාගත්ත හැකි පළමු ගණක යන්ත්‍රය. බේල්ස් පැස්කල් හදනවා මොකද්ද? පැස්කල් අයින, පැස්කල් සෙඩින් මැෂින්, පැස්කල් අයින, පැස්කල් සෙඩින් මැෂින්, පැස්කල් අයින, පැස්කල්ගේ ආකාර යන්ත්‍රය. හදපු කාලය අවශ්‍ය නැහැ. පොඩි ලියනවා ඇඩිෂන් and subtraction එකතු කිරීම සහ අඩු කිරීම එච්චරයි. නේ ඔහොමම දාගන්න. ඒතර මේක අපි ළඟ තියාගත්තොත් අපිට ටක් ගාලා මේක රිෆර් කරලා අතීතයේ සම්බන්ධයෙන් අහන ඕනම ප්‍රශ්නයකට උත්තර ලියන්න පුළුවන්. ඉතින් O level විභාගෙදී අනිවාර්යෙන් පරිගණක අතීත සම්බන්ධයෙන් එක ප්‍රශ්නයක් හෝ දෙකක් තියෙනවාමයි. If you look at the O level papers, you can see that there are at least 1 or 2 questions from the history. ඉතින් මේ කතාව පාඩමින් අපිට අනිවාර්යෙන් ලකුණු එකක් හෝ දෙකක් ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේකේ පුංචි ෂෝට් නෝට් එකක් ගන්න. ඒකට පහසුවෙන් මේ වැඩේ කරන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අපි යන් අපේ දෙවෙනි කොටසට. අපි කතා කරන්නේ ක්ලාසිෆිකේෂන්. පරිගණක වර්ගීකරණය සම්බන්ධයෙන්. ඒ නෝට් එකේ විතර ටික තියෙනවා. ඊට තමයි පාවිච්චි කරන්න පුළුවන් පරිගණක වර්ගීකරණය. classification of computers. නේද? ඉතින් ටියුට් එකේදී සබ්ජෙක්ට් එක ටියුට් එකේ එහෙම කරගෙන යන්න පුළුවන් classification. පරිගණක වර්ගීකරණය කිරීම. පරිගණක වර්ගීකරණය කිරීම විවිධ ආකාරයෙන් සිද්ධ කරනවා. පරිගණක විවිධ ආකාරයෙන් සිද්ධ කරනවා. අපි මේක කතා කරනවා මූලික ආකාර තුනක්. එකක් අපි ගන්නවා පරිගණක පරම්පරා සම්බන්ධයෙන්. Computers are classified in many different ways. Here we are discussing about 3 different ways of classification. So first one, we are going to talk about the generations. Pariganaka parampara. Pariganaka parampara. මේ පරිගණක පරම්පරා ගැන කතා කරද්දී අපි මූලිකව සලකා බලන්නේ මේ එක එක කාලවලදී පාවිච්චි කරපු තාක්ෂණික උපකරණ මොනවද කියලා. In the computer generations, basically we are thinking about what are the technologies is used during the durations. Because the computers are developed, made using many different technologies. So here we are classifying computers into basically 5 generations. අපි මෙතනදී මූලිකව සලකා බලනවා පරිගණක පරම්පරා පහක් සම්බන්ධයෙන්. මේ අපි කතා කරන්නේ අර ඩිජිටල් කම්පියුටර් කියන සංකල්පයෙන් දෙන්නේ. So we are talking about the digital computer. ඊට ඉස්සෙල්ලා තියෙන ඔක්කොම mechanical computers. යාන්ත්‍රික පරිගණක. ඉතින් මේ පරිගණක පරම්පරා කතා කරන්නේ මේ digital computer නැත්නම් සංඛ්‍යාංක පරිගණක කියන මට්ටමේ ඉඳලා. ඊට ඉස්සෙල්ලා අපිට මේ යාන්ත්‍රික පරිගණක mechanical computer. අර wheel වලින් වැඩ කරපුවා ඒ වගේ අපි ඒව කතා කරන්නේ ආදි කාලේ කියලා. ඒවා පරණ ඒවා කියලා. ඉතින් අපි ඉන්න කතා කරන්නේ මේක තමයි පරිගණක පරම්පරා මූලික පහක් ගැන. අපි පොඩ කතා කරමු. සමහර අවස්ථාවල මේක එක එක කාල පරාස දෙනවා. මම මෙතනදී කාල පරාස කතා කරන්නේ නැහැ. You can see some of the books they write about the time durations, some time periods. Here I don't consider about time period.
මම කාල පරාසය ගැන කියන්නේ මම කෙලින්ම අවශ්‍ය කරන තාක්ෂණය ගැන විතරක් කතා කරනවා. අපි යමු පොඩ්ඩක් පරම්පරා පහයි. මේ පරම්පරා නම් කරන්නේ පළවෙනි පරම්පරාව සිට පස්වෙනි පරම්පරාව දක්වා. There are 5 generations. They are named from first generation to the 5th generation. First to 5th. එකේ සිට පහ දක්වා. එහෙනම් බලන්න පළවෙනි පරම්පරාව. අපි පුංචි විස්තරයක් ලියා ගන්න. උතන පුංචි විස්තරයක් ගොඩක් විස්තරයක් ලියන්නේ නැහැ. පුංචි නෝටේ පොඩි ලියා ගන්න. පොයින්ට් වශයෙන් ලියා ගන්න. මේ පාවිච්චි කරේ මොනවද? මේවයි පාවිච්චි කරා රික්තක නල කියලා જાතියක්. vacuum tubes. ඕල් දැන් මේක වීඩියෝ වලින් දැක්කා. ඉතින් මම පුංචි රූපයක් ඔයගොල්ලන්ගේ නෝට් එකේ දැම්මා. ඒ වගේම මෙතන පෙන්නනවා පුංචි vacuum tubes කීපයක්. පේනවනේ? මේවා මේ vacuum tubes ප්‍රමාණය විශාලයි. මේ vacuum tube ප්‍රමාණයෙන් විශාල නිසාම මේවා දාන පරිගණකයක් ප්‍රමාණයෙන් විශාලයි. So vacuum tubes are a big devices. So using these devices, the computers are made, they are also bigger. නිසා අපිට මේවා ප්‍රමාණයෙන් විශාලයි. ප්‍රමාණයෙන් විශාලයි. මේකෙදි තව ප්‍රශ්නයක් අපිට තියෙනවා මේවා මේ හයි ගොඩක් රත් වෙනවා. නිසා මේවයි ගොඩක් තාපය නිපදවනවා. They are getting more heated, then they generate more heat. They are bulky in size. මෙන්න මේ කාලේ පරිගණක තමයි සිදුරුපත් පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ දැක්කන් දැන් උදාහරණ නේද? ඔයගොල්ලෝ දැක්කා. ඒ නිසා අපිට ඒ ගැන වැඩි ඕනේ. අපි ඔයගොල්ලෝ දැකම නිසා අපි දැන් දන්නවා මොනවද මේක වෙන්නේ කියලා. මෙන්න මේ පරිගණක තමයි මේ උදාහරණ කියන්නේ. Eniac, Edvac, Univac, IBM 701, IBM 750 මේ උදාහරණ. මේකේ තව ගොඩක් ලක්ෂණ තියෙනවා. මේ ගොඩාක් නරක ලක්ෂණ. ගොඩාක් අපිට නරක ලක්ෂණ. මේ නරක ලක්ෂණ අපි කියන්නේ අද ගැන හිතලා. මේවා කතා 1940 ගණන් 50 ගණන් වලදී ඒ කාලේ මේක තමයි තිබිච්ච කාර්යක්ෂම යන්ත්‍රය. We are talking these things today considering the today's technology, but these computers are developed in 1940s 1950s. At that time these are the most effective and efficient message used at that time. මම නිකන් සරල උදාහරණයක් කියන්නේ අපි ගමුකෝ මේ වෙඩින් එකක් මකුළු ගියක් ගැන. දැන් අද කාලේ අපි මකුළු ගියක් ගත්තොත් මනමාල ජෝඩු එකක්ගෙන මොකද්ද? එකගෙන යන්නේ. අරනේ කාර් හොඳ කාර් එකනේ. Mercedes Benz එක නේද? නැත්තම් නේ ඒ වගේ කාර් එකනේ. Audi එක ලොකු කාර් එක. හැබැයි 1930 කාලේ 1940 කාලේ වෙඩින් එකක් ගත්තොත් මොකේද අපි මනමාලේ එකන් ගියේ? ඒ කාලේ තිබිච්ච හොඳ වාහන. මොකද හොඳ වාහන? ගොන් කරත්තයක් තිබුණේ ඒ කාලේ හොඳ වාහන කියන්නේ. ඒ කාලේ ගොන් කරත්තයක් කියන්නේ තිබුණේ කාටද? ඒ පළාතින් ඉන්න ධනවත් මයට ප්‍රභූ පවුල. හැමෝටම ගොන් කරත්තයක් තිබුණේ නැහැ නේ ඒ කාලේ. අද මනමාල ජෝඩුව එකන් ගොන් කරත්තක මොකද හිතෙන්නේ ඔයගොල්ලන්ට? නේද? ලොකු ප්‍රශ්නයක් නේ. ඒක එකන් ගියොත් ලොකු ප්‍රශ්නයක් නේ. ඒ නිසා අපි කියන්නේ ඒකයි. එදා තිබිච්ච කාර්යක්ෂම යන්ත්‍රමයි මේ අපි කතා කරන්නේ. හොඳයි එහෙමනම් අපි මේ පොයින්ට්ස් ටික ඔයලා නෝට් එකේ ඔය 6 වෙනි පිටුවේ පොඩ්ඩක් ලියාගමුනේ. පොඩියෙන් ලියන්න, ලොකුට ලියන්න එපා. පොඩි පොයින්ට්ස් වලින් ලියන්න. ඔය තියන්නේ පළවෙනි පරම්පරාව. You can see a vacuum tube is there. We just noted down these things in your book. නේද? ඉතින් ඕනනම් වාක්‍ය සම්පූර්ණ කරගන්න. රික්ත කනල භාවිත කනල කියලා ලියන්න පුළුවන්. මම ලියන්නේ නැහැ. මොකද අපිට පොඩි පොයින්ට් තිබ්බම ඇති. අපි ලියාගමුනේ ෆීචර්ස් ටික. රික්ත කනල vacuum tubes ප්‍රමාණයෙන් විශාලයි, bulky in size, අධික තාපයක් ජනනය කරයි, generate more heat, සිදුරුපත් භාවිත කරන ලදී. නැත්නම් සිදුරුපත් භාවිතය තිබුණා මේකයි. සිදුරුපත් භාවිතය use of punch cards. මම ඕන තව එක ලක්ෂණයක් දෙන්නම්. මේක නරක ලක්ෂණ හොඳ ලක්ෂණ. නරක ලක්ෂණයක් නේද? ඒ තමයි මොකද්ද? නිතර නඩත්තු කිරීම අවශ්‍ය විය. නිතර නඩත්තු කිරීම අවශ්‍ය විය. Required frequent maintenance. Required frequent maintenance. උදාහරණ කියලා ඔය ලයිස්තුව දිගට ලියන්න. එක ඇරගෙන ලියන්න අවශ්‍ය නැහැ. කමාල්ලා දිගට ලියන්න. Eniac, Edvac, Univac, IBM 701,
IBM 650. තව ගොඩාක් මැෂින් තිබ්බා. අපිට මේ ටික ප්‍රමාණවත්. ඉතින් මේකේ හොඳ ලක්ෂණයක් තිබ්බා. ඒ තමයි මොකද්ද? ඒ කාලේ තිබිච්ච කාර්යක්ෂම උපකරණය මේක. That was the most efficient device available at that time. මම අර කිව්වේ 1930 ගණන් වල 40 ගණන් වල හොඳම වාහනේ මොකද්ද? බර කරත්තනේ. At that time the most ඔව් කියන්නේ ඒ දවස්වල සර් වැකියුම් ටියුබ්ස් නේ පාවිච්චි කරේ. ඔව්. දැන් මොනවද පාවිච්චි ගන්න වැකියුම් ටියුබ්ස් වෙනුවට? අපි පුතේ ඉස්සරහට යන්න. ඔයාලට හම්බ වෙනවා. අපි දැන් මේක ඉස්සරහටදී හම්බ වෙනවා. හොඳ ප්‍රශ්නයක්. අපි තව ටිකකින් අපිට ඉගෙන ගන්න හම්බ වෙනවා. හරි? අපි අද පාවිච්චි කරන්නේ. අපි තව චුට්ටකින් අපිට එනවා. අද සහ අනාගතේ ඉස්සරහට එන එකත් මම කියනවා. අපි බලමු. හොඳ ප්‍රශ්නයක් අපි ගමු. එහෙනම් මේ මොකද්ද? පළවෙනි පරම්පරාව. අපි යන් දෙවෙනි පරම්පරාවට. දෙවෙනි පරම්පරාව නිර්මාණය කරන්නේ මෙන්න මේ උපකරණය පාවිච්චි කරලා. ඒ තමයි ට්‍රාන්සිස්ටරය කියන එක. ට්‍රාන්සිස්ටරය. මේකේ ට්‍රාන්සිස්ටර් රූපයක්. වැකුම් ටියුබ් එකත් එක්ක සලකද්දී මේක ගොඩක් පොඩි උපකරණයක්. When you compare with the vacuum tube, this is a smaller device. නිසා පරිගණකය මොකද උනේ? ප්‍රමාණයෙන් කුඩා වුණා. වැකුම් ටියුබ් කියන්නේ ලොකු උපකරණයක්. මේක කුඩායි. නිසා පරිගණකය ප්‍රමාණයෙන් කුඩා වුණා. වැකුම් ටියුබ් එකට කරන්ට් එක ගොඩක් ඕනේ. හැබැයි මේකට කරන්ට් එක ඕනේ අඩුයි. වැකුම් ටියුබ් එක ගොඩාක් රත් වෙනවා. මේක රත් වීම අඩුයි. ඒක නිසා දෙවනි පරම්පරාවේ පරිගණක හැදෙන්නේ ට්‍රාන්සිස්ටර් පාවිච්චි කරලා. මේවායේ කාර්යක්ෂමතාවය අර පළවෙනි පරම්පරාවට වඩා ගොඩක් වැඩි වෙනවා. You can see that vacuum tubes are a bulky device, transistors are a smaller device. What happened? Your computer become smaller in size. Vacuum tube need more electrical power, this need less electrical power. Vacuum tube generates more heat, this generates less heat. Vacuum tube is comparatively slow, but this is efficient. නිසා මේකෙදි මොකද වෙන්නේ? කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. ඉතින් මේව පාවිච්චි කරලා දෙවෙනි පරම්පරාවේ මෙන්න මේ වගේ පරිගණක කීපයක් හැදෙනවා. අර Univac එකම දිනු වෙනවා. IBM එකම දිනු වෙනවා. තව අලුතෙන් ඒවා එනවා. තේරුණාද? එහෙමනම් අපි පොඩ්ඩක් ලියාගමු මේ ගැනත් ওই දෙවෙනි පරම්පරාව යටතේ. පොඩි පොයින්ට් දාගන්න දිග වාක්‍ය ලියන්න එපා. මට බැලුවම ටක්ලා මතක් වෙන්න එපා නේද? ට්‍රාන්සිස්ටර්. Transistors. නම්‍ය තැටි චුම්බක පටි භාවිතය. නම්‍ය තැටි චුම්බක පටි භාවිතය. Use of floppy disk magnetic tapes. Use of floppy disk magnetic tape. ඉතින් අපි ඉස්සරහට කතා කරනවා මේ චුම්බක පටි සහ චුම්බක තැටි සම්බන්ධයෙන් ගොඩක් විස්තර. We are discussing a lot of things about this magnetic disk, magnetic tapes under the storage. ආ channel එකට අපි ගොඩක් කතා කරනවා. නිසා අපිට ඉස්සරහම හම්බ වෙනවා. තුන්වෙනි point එක ප්‍රමාණයෙන් කුඩා විය. ප්‍රමාණයෙන් කුඩා විය. Became smaller in size. Became smaller in size. ඊළඟ point එක තාප ජනනය අඩු විය. තාප ජනනය අඩු විය. Generate less heat. Generate less heat. ඊළඟ කාරණේ කාර්යක්ෂමතාව වැඩි විය. කාර්යක්ෂමතාව වැඩි විය. Increase efficiency. Increase efficiency. මේ රූපයෙන් පෙන්නන්නේ ට්‍රාන්සිස්ටර් ආකාර තුනක්. මේ තුනම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කම්පියුටරේ මදර්බෝඩ් එකක් බැලුවොත් මේ කොටස් තියෙනවා දැක ගන්න පුළුවන්. හැබැයි අද කම්පියුටරේ තියෙන්නේ මේ කතා කරන අර ප්‍රොසෙසින් ට්‍රාන්සිස්ටර්ස් නෙමෙයි වෙන වෙන වැඩ කරන ට්‍රාන්සිස්ටර්ස්. ඔයගොල්ලෝ විද්‍යාවටත් මේ ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න. So you are learning about transistors probably in science subjects. When you look at a motherboard, still you can see there are some transistors, not the same transistor we use for the second generation, but there are
transistors on the motherboard. When we meet physically, I will show you a motherboard with the parts of that. අපි භෞතික හම්බුනාම අපිට මේවා දැක ගන්න පුළුවන්. එහෙනම් අපි උදාහරණ ටිකක් ලියාගමුකෝ නේද? උදාහරණ යන්ත්‍ර හැටියට නේද? Honeywell 400, Honeywell 400, IBM 730, IBM 730. මේ කොම්පියුටර් වල විශාලත්වය බලන්න පුළුවන් ෆොටෝ තියෙනවාද ඉන්ටර්නෙට් එකේ ගන්න? ඔව් තියෙනවා. පින්තූර තියෙනවා. ඕන තරම් තියෙනවා. තුන්වෙනි එක CDC 1604. CDC 1604. ඊළඟ එක Univac lark කියලා කියනවා. Univac lark. සර් මොකක්ද ලාක් කියන්නේ? ඒකේ ඒ නම වෙළඳ නම. අපි දැන් Univac කියනවා වගේ ඒක නිකන් දෙන මේ නමක් දෙන්නේ. අපි එක එක නම් දාන්නේ. දැන් ඔය අපි උදාහරණ වශයෙන් දැන් Honeywell 400 නේ මොඩල් නම්බර එක. ඒ වගේ මේ Univac lark කියන්නේ මොඩල්. ඔය ෆෝන් ගද්දි කියන්නේ ඔය S4 S5 නේද? එහෙම නම් කියන්නේ. ඒ වගේ මේ මොඩල් නම්බරයක් මේක. දැන් Univac 1, Univac 2, Univac 3 කීකේ හදාහද ගියානේ. ඊට පස්සේ ආපු එක නම් තමයි Univac lark කියලා. ඒක තාක්ෂණික පසුබිමක් තියෙනවා. ඒ වගේ අපිට යම් ආකාර දේවල්. මේ නම. ඒගොල්ලෝ දාපු නම. මේ දෙවෙනි පරම්පරාව. දැන් අපිට හිතා ගන්න පුළුවන්. තුන්වෙනි පරම්පරාව වෙනකොට මොකද වෙන්නේ? මේ පරිගණකයේ ප්‍රමාණයෙන් තවත් කුඩා වෙනවා. කුඩා වෙන්නේ කොහොමද? දැන් මේකේ ට්‍රාන්සිස්ටරයක් නේ. ඒගොල්ලෝ ට්‍රාන්සිස්ටර් ගොඩක් එකතු කරලා තනි පරිපථයක් හදනවා. You can see that the transistor. Inside the transistor, there are some components. What they are doing now, they are combining few transistors and making a combined circuit. අපි මේ circuit එකට කියනවා integrated circuit කියලා. අනුකලිත පරිපථය කියලා. අනුකලිත පරිපථය කියන්නේ මොකද්ද? ඒක ඇතුලේ අර අපි කතා කරපු transistors ගොඩක් තියෙනවා. transistor නෙවෙයි. ඔබට අහන්න. ඔය ට්‍රාන්සිස්ටර්ස් කියන්නේ සර් දැන් තියෙන පොඩි ට්‍රාන්සිස්ටර්ස් ඊට වඩා ලොකු ඒවාස් මේ ඉස්සරහට ටිකක් ලොකුයි. දැන්ට වඩා ටිකක් ලොකුයි. උපකරණ එන්නේ පොඩි වුණානේ. ඉතින් ඉස්සර ට්‍රාන්සිස්ටර් දැන්ට වඩා ලොකු ඒවා තිබුණේ. දැන්ට වඩා ප්‍රමාණයෙන් ලොකුයි. මම කිව්වා අපි භෞතිකව පන්තිය හම්බුනහම මදර්බෝඩ් එක අරගෙන බලමු. මම පෙන්නුනා මදර්බෝඩ් එකේ. දැන් මයි ළඟ මදර්බෝඩ් තියෙනවා. ඉතින් මම ඔකට මෙහෙම පෙන්නුවාට ඒක අපිට එකපාරට මේ ඔක දැනෙන්නේ නැහැ. අපි මදර්බෝඩ් එකක් පන්තියෙන් ගලා මදර්බෝඩ් එකක් අල්ලලා අත ගාලා ওই සමහර කෑලි ගලවලා නේද? අපි RAM එකක් ගහලා RAM එකක් ගලවලා hard disk cable එකක් ගලලා hard disk cable එකක් ගලවලා we are doing that in the classroom. අපි පන්ති කාමරේ මේවා කරලා බලනවා. මම මගේ ළඟ මදර්බෝඩ් තියෙනවා. පරණ මදර්බෝඩ්. ඊට පස්සේ ඒ කියන තව පොඩි කතා ප්‍රොසෙසර් එක කියන ඒවා මයික්‍රෝ ප්‍රොසෙසර්ස් ඒවා අපි ගෙනල්ලා හයි කරලා ගලවලා අපි ඒවා බලනවා. අපිට අත්දැකීම තියෙන්න ඕනේ. You have to have that idea. මොකද මගේ ළඟ ප්‍රොපර්ටිස් තියෙන නම් මෙතට කියන ඒවා කාගේ ළඟවත් නෑ ශාස්ත්‍රය හොයාගන්න අඟල් 8 ඒවා මගේ ළඟ එකම එකක් තියෙනවා අඟල් 8 එකක් කාගේ ළඟවත් නෑ ලංකාවේ අඟල් 8 ඒවා ප්‍රොපර්ටිස් නේද මගේ ළඟ එකක් තියෙනවා මැග්නටික් ටේප් බොහොම ටික දිනක් අතේ මැග්නටික් ටේප් තියෙන්නේ මගේ අතේ මැග්නටික් ටේප් තියෙනවා so I have these historical devices with me පරණ උපාංග මයි ළඟ ගොඩක් තියෙනවා ඉතින් අය භෞතිකව හම්බුනාම අපි මේවා බලලා අතගාලා ඉගෙන ගන්නවා දැන් ඉතින් අපි මේක පොඩ්ඩක් නේද අර මවාගෙන ඉගෙන ගමු මෙහෙම තමයි වෙන්නේ කියලා. දැන් ඒකයි මම කිය මදර්බෝඩ් එක අපි දැක්කාම ඕගොල්ලෝ සමහරට ට්‍රාන්සිස්ටර් එහෙම දැකලා තියෙනවා. මේ අද දකින ට්‍රාන්සිස්ටරේම තමයි මීට වඩා දුර්වලයි ඉස්සර. ප්‍රමාණය මේකට ටිකක් ලොකුයි. ඒවා තමයි දියුණු වේදලා ප්‍රමාණයෙන් කුඩා වෙලා ඒවයේ කාර්යක්ෂමතාවය වැඩි වෙලා ඒවා වෙලා තියෙනවා. අද වඩා ඒවා විශ්වාසදායකයි. Today they are more reliable than the early days. Early days, these are a little bit bigger than what we see today. They are not rigid like today. අත්තරන් ඒවා ශක්තිමත් නැහැ ඒ වගේ. මේ අපි දකින්නේ ඔය IC කියන එක. Integrated circuit. Integrated circuit. අනුකලිත පරිපථයක්. මේක ඇතුලේ
ඔය ට්‍රාන්සිස්ටර් 100 ගාණක්, දහස් ගාණක්, ලක්ෂ ගාණක්, මිලියන ගාණක් තියෙනවා. මුල්ම කාලේ පොඩ්ඩයි තිබුණේ. මේක ඇතුලේ ට්‍රාන්සිස්ටර්ස් විතරක් නෙවෙයි, තව ඒවා. ඩයෝඩ් වගේ ඒවා, ඊට පස්සේ රෙසිස්ටර්ස් වගේ ඒවා, ඩයෝඩ් සහ ප්‍රතිරෝධක මේක එකතු කරා. එකතු කළා සෙන්සර් සර්කිට් එක හැදුවා. ඉස්සල්ලාම හැදුවේ ටිකක් තියෙනවා. අපි ඒවට කිව්වා SSI කියලා. Small Scale Integration. පස්සේ කාලේ මේක ඇතුළත කොම්පෝනන්ට් ගන්න, කොටස් ගන්න වැඩි වුණා. ඒවට අපි කිව්වා MSI කියලා. තව ටිකක් වැඩි කරා. කිව්වා මොනවද? LSI. තව ටිකක් වැඩි කරා. කිව්වා VLSI. තව ටිකක් වැඩි කරා. ULSI. අද පරිගණක හැදෙන්නේ මේ VLSI සහ ULSI පාවිච්චි කරලා. මුල්ම කාලේ පරිගණක හැදුවේ මේ සාමාන්‍ය IC වගේ. ටික කාලයක් ගියාම දියුණු කර IC එක ඒවා නම් කරා SSI කියලා. Small Scale Integration. කුඩා පරිමාණයේ අනුකලිත පරිපථ. තව ටිකක් දියුණු කරා. තව ටිකක් වැඩි කරා කොටස් ගන්න. කොටස් ගන්න වැඩි කරයි කියන්නේ ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. කරන්න පුළුවන් වැඩ ප්‍රමාණය වැඩි වෙනවා. වේගවත්ව වැඩි වෙනවා. ආන්න පුතේ. කොටස් ගන්න වැඩි වෙන ඔක ලොකු වෙනවද පොඩි වෙනවද? ඇත්තටම කොටස් ගන්න වැඩි වෙනවත් එක්කම මේක පොඩි කරා ඒගොල්ලෝ. තාක්ෂණයේ දියුණු වෙද්දී කොටස් ගන්න වැඩි කරනවත් එක්කම ප්‍රමාණනුත් පොඩි කරා. පරිගණක එන්න පොඩි වුණා. දැන් මම තව චුට්ටකින් රූපයක් පෙන්නන්නම් මයික්‍රෝප්‍රොසෙසර් කියන එක. ශුද්‍ර සකසන එක. මේ ශුද්‍ර සකසනේ ඇතුලේ මේ වගේ පුංචි කොටස් ඔය ට්‍රාන්සිස්ටර් කියන ඒවා, රෙසිස්ටර්ස් කියන ඒවා, ඩයෝඩ් කියන ඒවා තව කැලි මිලියන 5ක් 6ක් තියෙනවා. ලක්ෂ 50ක් 60ක් තියෙනවා. මේ මයික්‍රෝප්‍රොසෙසර් එක සයිස් එක තමයි කොච්චරද කියලා. ඔය නයිස් බිස්කට් දන්නවනේ. නයිස් බිස්කට් එකෙන් භාගයක් සයිස්. කියන්නේ අඟලක් දිග අඟලක් පළල. නැත්නම් අඟල් දෙකක් දිග අඟල් දෙකක් පළල. උස නේ අඟල් කාලක් විතර. නයිස් බිස්කට් භාගයක් හිතාගත්තා නම් හරි. නයිස් බිස්කට් භාගයක් සයිස්. තේරුණාද? මම රූප පෙන්නනකොට රූපේ මම පෙන්නන රූපේ උඩ ටිකක් හිතාගත්තා හැකිනේ. අපි පස්සේ මේක ලියාගමු. මේ තියෙන්නේ. මේක තමයි මේ කියන මයික්‍රෝප්‍රොසෙසර්. ශුද්ධ සකසන. මුලින්ම මේ වගේ මේවා. අද දිනේ මේ වගේ. මේ පැත්තට අඟල් එකමාරක් දෙකක්, මේ පැත්තට අඟල් එකමාරක් දෙකක්. මේකට පින් ගොඩක් තියෙනවා. හයි කරන්න. මම ඔයගලන්ට නෝට් එකේ දුන්න රූප හතරක් විතර. ආපුතේ? සෝලර් බැටරි තියෙන මදර් බෝඩ් වල එකක් නේ. ඔව්. අලුත් මදර් බෝඩ් තියෙනවා. මේ Core i7 එක 4th gen. හරි? අලුත් එකක්. තේරුණාද? අපි දැන් අලුත්ම මදර් බෝඩ් එකකට මේක තමයි මේක හයි කරලා මදර් බෝඩ් එක. මේක අඟල් එකමාරක් දෙකක් විතර පල්ල, අඟල් එකමාර දෙක විතර දිග, උස බොහොම පොඩි එකක් නේද? නයිස් බිස්කට් භාගයක් සයිස්. භාගයටත් අඩුයි. නයිස් බිස්කට්. හරි? ඒ තමයි අපි කතා කරන පුංචි දේ අපිට පොඩ්ඩක් මේක දැනගෙන ඉන්න ඕන කමක් තියෙනවා. හොඳයි. අපි මේ ටික ලියාගමු. 3rd generation යටතේ. නේද? පොඩි වාක්‍යයක් දෙන්න. අනුකලිත පරිපථ. මේකෙදි මොකද වෙන්නේ? ප්‍රමාණයෙන් පරිගණකේ තවත් කුඩා වෙනවා. ලියන්න ඕනේ නෑනේ. ඔයාලට තේරෙනවනේ. කාර්යක්ෂමතාවය තවත් වැඩි වෙනවා. විදුලි අවශ්‍යතාවය තවත් අඩු වෙනවා. රත් වීම තවත් අඩු වෙනවා. නිරවද්‍යතාවය තවත් වැඩි වෙනවා. පේනවනේ? අපිට ලියා ගන්න ඕනේ නැහැ ටික මම ලියා ගන්න ඕනේ නැහැ කියලා. මොකද මම මේ කියන කතාව අපිට තේරෙනවා නේද? පරිගණකයේ පාලන පරම්පරාවේ ගොඩාක් විශාලයි. ගොඩාක් කරන්ට් එක ඕනේ. ගොඩාක් රත් වෙනවා. කාර්යක්ෂමතාවය සාමාන්‍යයි. If you look at the first generation, computers are huge, very large. It need more power. It generate more heat. It need more maintenance work. Efficiency is average. Then come to second generation, computer become smaller in size. Generate less heat, need less power. But accuracy become more. Reliability become high. Maintenance become low. Then come third generation. තුන්වෙනි පරම්පරාවේදී මොකද වෙන්නේ? තවත් කම්පියුටරේ කුඩා වෙනවා. තවත් කුඩා වෙනවා. තුන්වෙනි පරම්පරාවේදී කම්පියුටරේ මේසේ උඩ තියන්න පුළුවන් සයිස් එකට හැදෙනවා. ඔයාලට මතකයිනේ Eniac කම්පියුටරේ ටොන් 5ක් බරයි.
නේද? ටොන් 30ක් කියලා. ටොන් 30ක් බරක් ඊනියක්. සර් ඔව්. සර් අනුකූල පරිපත්ත කීයක් තියෙනවද එක කම්පියුටර් එක? සාමාන්‍යයෙන් එකයි හයි කරන්නේ. හැබැයි මේ කියන මේක මේ ප්‍රොසෙසරයේ වශයෙන් දෙන එකයි තියෙන්නේ. හැබැයි සාමාන්‍ය මදර්බෝඩ් එක මේ වගේ IC කිහිපයක් තියෙන්න පුළුවන්. එක එක කාර්යයන් කරන එක එක ආකාරයේ IC තියෙනවා. එක IC එකෙන් එක කාර්යයක් කරන්න. ප්‍රොසෙසින් කියන එක එකකින්. ඒ වගේ අපි මදර්බෝඩ් එක තුල අපිට IC 3ක් 4ක් 5ක් 8ක් 10ක් තියෙන්න පුළුවන්. ඒ පරිගණක ඩිසයින් එක අනුව පරිගණකයේ අවශ්‍යතාවය අනුව පරිගණක ක්‍රියාකාරීත්වය අනුව IC කිහිපයක් තියෙන්න පුළුවන්. එකකටද? හැබැයි මයික්‍රෝ ප්‍රොසෙසර් එකයි තියෙන්නේ. ඒත් හැබැයි මයික්‍රෝ ප්‍රොසෙසර්ත් අපිට වෙනන කාර්යයන්ට පාවිච්චි කරනවානේ. එතකොට ඒ කාර්යයන් වලට වෙන වෙන ආකාරයේ මයික්‍රෝ ප්‍රොසෙසර් තියෙන්න පුළුවන්. ප්‍රොසෙසර්ස් අපි කියන්නේ. මයික්‍රෝ නිකම් ප්‍රොසෙසර්ස්. මේවා ගොඩක් වැඩ කරනවානේ. මොනවද? ඔව්. එක එක වැඩවලට එක එක කාර්යයන් තියෙනවා. තේරුණාද? අපි දැන් පොඩ්ඩක් ලියාගමු third generation ගැන. එක වාක්‍යයක්ම ලියන්න. අනුකලිත පරිපත. මේක වරහණක ලියා ගන්න සිංහල මාධ්‍ය කට්ටිය සමෝදානික පරිපත කියන වචනය. අනුකලිත පරිපත වරහණක ලියා ගන්න සමෝදානික පරිපත කියන වචනය. ඉංග්‍රීසි මාධ්‍ය ලියන්නේ මොකද්ද? integrated circuits. කෙටියෙන් කියනවා IC කියලා. සිංහල මාධ්‍ය කට්ටිය ඔය IC කියන වචනේ ලියා ගන්න integrated circuit. කෙටියෙන් ලියන IC කියලා කියනවා. මේ වචන ටික ලියා ගමු. මේ වචන පහ ඕක දිගට නිකන් ලියලා තියාගන්න. සිංහල මාධ්‍ය කට්ටිය ඉංග්‍රීසි වචනත් එක්කම ලියා ගන්න. මම සිංහල හර්ථයත් කියනවා. ඉංග්‍රීසි වචනත් ලියන්න. සර් උදාහරණ කියලා දාගන්නද? නෑ නිකන් උදාහරණ නෙමෙයි. මේක මේ විවිධාකාරයේ පරිපත. විවිධාකාරයේ අනුකලිත පරිපත. නිකන් තියාගන්න ලොකු විස්තරයක් ඕනේ. ඔයගොල්ලන්ට ප්‍රශ්න වලදී තේරෙයි මේක අපි ප්‍රශ්න සාකච්ඡා කරද්දී මේ උත්තරේ හදාගන්න විදිහ. මට ඕනේ මේ ටික මතක තියාගන්න. නැත්තම් මේවා අහලා තියන්න, දැකලා තියන්න. හරිද? මේක ලොකු විස්තර ලියන්න එපා. මොකද මේ කොටසෙන් ප්‍රශ්නයක් නේ අහන්නේ ගොඩක් වෙලාවට. අවුරුදු දෙකක එක ප්‍රශ්නයක් අහන්නේ. ඉස්කෝලේ පළවෙනි වාරෙදි මේවා ගැන ටිකක් වැඩිපුර අහයි. ඉතින් මේ සැරේ පළවෙනි වාරේ භාගයක් තියෙන්නේ නෑනේ. නේද? එනිසා අපි පේපර් එකක් දීලා බලමු අපේ දැනුම. අපි ලියාගමු එනම් පළවෙනි එක SSI. SSI. Small scale integration. Small scale integration. කුඩා පරිමාණයේ අනුකලිත පරිපත. කුඩා පරිමාණයේ අනුකලිත පරිපත. ඊළඟ MSI. MSI. Medium scale integration. Medium scale integration. සිංහල මාධ්‍ය කට්ටිය කරුණාකරලා ඉංග්‍රීසි වචනයත් එක්කම ලියා ගන්න. මධ්‍ය පරිමාණයේ අනුකලිත පරිපත. මධ්‍ය පරිමාණයේ අනුකලිත පරිපත. තුන්වෙනි එක LSI. LSI. Large scale integration. Large scale integration. විශාල පරිමාණයේ අනුකලිත පරිපත. විශාල පරිමාණයේ අනුකලිත පරිපත. හතරවෙනි එක VLSI. VLSI. Very large scale integration. Very large scale integration. වඩා විශාල පරිමාණයේ වඩා විශාල පරිමාණයේ අනුකලිත පරිපත. अंतिम एक ULSI. ULSI.
ultra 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 large scale integration අධි විශාල සමහර අයට අති විශාල කියලා කියනවා. අධි විශාල හෝ අති විශාල පරිමාණයේ අනුකලිත පරිපථ. සමහර පොත්වලදී ඔය හැම SSI කෙරවලට දානවා මේ 100ක් වගේ. හරි ඒගොල්ලෝ දානවා මේ SSIC කියලා. නැත්තම් MSIC කියලා එහෙම දානවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මෙහෙම තමයි ඇති. ඒ නිසා ලොකු ගැටලුවක් නැහැ. ඉතින් මෙතනදී පොඩ්ඩක් මේ VLS එකයි ULS එක පොඩ්ඩක් කොටු කරගන්න. මේ දෙක කොටු කරගන්න වෙනම මේ දෙක වෙනම කොටුවක් අහගන්න. මෙන්න මේ වගේ. ඇයි දන්නවද? මේ දෙක අතරම තුන්වෙනි පරම්පරාව නෙමෙයි. මේ දෙක කොහෙද යන්නේ? මේවා තමයි අපි හතරවෙනි පරම්පරාවට අරගෙන යන්නේ. නිසා කොටුවක් ගාලා තියාගන්න. හරිද? ඕක තමයි පාවිච්චි කරන්නේ හතරවෙනි පරම්පරාවට. ඇත්තටම. දැන් අපි යන්නේ නම් හතරවෙනි පරම්පරාවට. මෙච්චර ලියන්නේ. ශුද්ධ සකසන. මයික්‍රෝ ප්‍රොසෙසර්. processors ला दागा ना माइक्रो प्रोसेसर्स तो माइक्रो प्रोसेसर बहुत काम है माइक्रो प्रोसेसर्स ඉතින් මෙතනදි වෙන්නේ මොකද්ද පරිගණකයේ ප්‍රමාණයෙන් තවත් කුඩා වෙනවා අර ටොන් 5ක් බර කම්පියුටරේ අද මොකද උනේ මේසුල තියෙන ප්‍රමාණය පොඩි වුණා අතේ යන තරම් ප්‍රමාණය පොඩි වුණා කීල් එක ගන්න තරම් ප්‍රමාණය පොඩි වුණා ලැප්ටොප් කම්පියුටරයක් ටැබ්ලට් කම්පියුටරයක් නේද अपना पॉकेट कंप्यूटर साफ के तरफ कंप्यूटर पाम टॉप अते अल्ले තියාගන්න පාම් ටොප් පාම් අල්ලේ තියාගන්න පුළුවන් පොකට් සාක් දාන්න පුළුවන් නේද බලන්න කම්පියුටරේ පොච පොඩුනාද කියලා හැබැයි මේකේ කැපැසිටි එක ධාරිතාවය වැඩි වුණා ප්‍රොසෙසින් ස්පීඩ් එක වැඩි වුණා මම නිකන් පුංචි උදාහරණයක් කිව්වොත් අපි මේ පාසල පුංචි කම්පියුටර් ලෝකෙට එකතු වුණේ 1981 දී මේ පුංචි කම්පියුටර් ලෝකෙ යන්නේ පුංචි ඒවා අපන IBM PC කියලා මේව හැදුවේ 1981 දී මේ 1981 මේ පරිගණකයේ වේගය උනේ මෙගාහර්ට්ස් 5යි මෙගාහර්ට්ස් 5යි 1981 දී අද අපි 2021 ඉන්නේ 2020 කම්පියුටර් හැදෙනවා ඒ කම්පියුටර් වේගය මෙගාහර්ට්ස් 5000යි මෙගාහර්ට්ස් 5000යි අපි ගිගාහර්ට්ස් 5යි කියලා මෙගාහර්ට්ස් 5000යි හිතාගත්ත හැකිනේ 1981 මෙගාහර්ට්ස් 5ක් වෙච්ච කම්පියුටරේ අද වෙනකොට මෙගාහර්ට්ස් 5000 නැත්නම් ගිගාහර්ට්ස් 5ක් දක්වා වේගය දහස් ගුණයකින් වැඩිලා තියෙනවා 1981 හදපු කම්පියුටරේ ඕල්ගෙන හાર્ඩ් ඩිස්ක් කියලා දුරට තැටිය හાર્ඩ් ඩිස්ක් එකක් තිබුණේ නැහැ මුලින්ම හදපු එකේ පස්සේ හදුවා හાર્ඩ් ඩිස්ක් එකක් මම නිකන් කියන එකකේ 40යි නේ MB මෙගාබයිට් 40යි මෙගාබයිට් 40යි MB 40යි මුල් කාලේ අද මොකද හදන්නේ අද හදනවා සාමාන්‍ය කෙනෙක් ටෙරාබයිට් එකයි කියලා TB එකයි මම ඔය නිකන් මතකෙට මම නිකමට ඒකක කිව්වොත් මෙගාබයිට් වලින් පස්සේ තියෙන්නේ නේද ගිගාබයිට් ඊට පස්සේ තියෙන්නේ ටෙරාබයිට් මේ හැම එකම අපි 1020 ගණන් වැඩි වෙනවා. පේනවනේ? පරිගණකයේ හැකියාව, ධාරිතාවය, කාර්ය මොකද කොච්චර වෙනස් වෙලාද කියලා. මේ මම නිකන් ප්‍රොසෙසර් එන්න පොඩි වුණා. මේ ප්‍රොසෙස් සයිස් එක කුඩා වුණා. හැකියාවන් වැඩි වුණා. කරන්ට් එකේ අවශ්‍යතාවය අඩු වුණා. ප්‍රත්‍යීම අඩු වුණා. හැබැයි කාර්යක්ෂමතාවය වැඩි වුණා. You can see that how the computers develop.
In 1981, simply the speed of the computer was 5 megahertz. In 1981, at that time, we had the first small computer in 1981, introduced by the IBM company. But today, 2021, you can buy a computer with the 5,000 megahertz speed. It says 5 gigahertz. In 1981, we have no hard disk. But later, they make hard disk about 40 megabyte. 40 megabyte. But today, you can get a hard disk with 1 terabyte or more than that. ඔයාලට තාමම පුංචි කාරණයක් කිව්වොත් මේ කාලේ මතකය ගැන කතා කරොත් කම්පියුටර් මෙමරි කැපැසිටි එක අද ඔයගොල්ලෝ ඉල්ලන්නේ කීයද 4GB නේද නැත්නම් 8GB ඒ වගේනේ ඔයගොල්ලෝ ඉල්ලන්නේ එදා මේකේ කැපැසිටි එක මෙමරි කැපැසිටි එක 640යි කිලෝබයිට්ස් කිලෝබයිට් 640යි අයි පස්සේ ගම මේ කිලෝබයිට් එක කියලා මෙගාබයිට් වලද අඩු එක කිලෝබයිට් 1024ක් තමයි මෙගාබයිට් එකක් වෙන්නේ මෙගාබයිට් 1000 තමයි ගිගාබයිට් එකක් වෙන්නේ පේනවනේ අද මෙමරි කැපැසිටි ඉතින් ඒක නිසා මේක ගොඩක් වෙනස් මේ තමයි අපි කතා කරන සංවර්ධනය evolution of the computers the development of the computers පරිගණකයේ පරිණාමය කොහොමද උනේ කියලා අපි මේවා ගැන තව වැඩිපුර ඉස්සර කතා කරනවා ඉස්සරහටදී අපේ ඊළඟ පාඩමේ පරිගණක නිර්මිතය කියන එක computer architecture කියන එක with that one we can learn lot of things අපිට බොහෝ දේවල් ඒකත් එක්ක ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙනවා අපි යන් මේකේ අන්තිම පරම්පරාවට අපි ගන්න මොකද්ද පස්වෙනි පරම්පරාව fifth generations are made using මොකක්ද පාවිච්චි කරන්නේ පස්වෙනි පරම්පරාවේදී හිතන්න පුළුවන් කියන්න බලන්න කෙනෙක් සර් ෆෝර්ත් එකේ මොකුත් ලිව්වේ නැහැ ෆෝර්ත් එක අච්චරයි සූත්‍ර සකසන ඔච්චරයි වෙන මොකුත් ඕනේ නැහැ ෆෝර්ත් එකේ යම සූත්‍ර සකසන ඔය ඇති මේකදී මොකද වෙන්නේ ප්‍රමාණයෙන් කුඩා වෙනවා කරන්ට් එක අඩු වෙන්න ඕනේ රත් වීම අඩු වෙනවා කාර්යක්ෂමතාවය වැඩි වෙනවා නිර්වදතාවය වැඩි වෙනවා ඒවා අපිට ඒවා ලියා ගන්න ඕනද ඕනේ නැහැ නේ මම හිතන්නේ අපි බුද්ධිමත් ළමයි we are intelligent students we can think and map අපිට මේවා හිතා ගන්න පුළුවන් බලන්න එන්න මොකද උනේ ප්‍රමාණයෙන් කුඩා වුණා විදුලි බල අවශ්‍යතාවය අඩු වුණා රත් වීම අඩු වුණා කාර්යක්ෂමතාවය වැඩි වුණා නිර්වදතාවය වැඩි වුණා you look at very simply whenever you are coming from generation to generation the size become smaller power requirement less heat generation less efficiency high accuracy high ඉතින් ඕක ලියන්න ඕනේද මම හිතන්නේ අපි බුද්ධිමත් ළමයි අපි හැම ඔක්කොම ලියන්නේ එහෙම ඕනේ නැහැ මොකද අපි IT කාරෝනේ we are IT people computer people so we have intelligence අපිට බුද්ධිය තියෙනවා we can manipulate our knowledge we can manipulate our intelligence අපිට අපේ බුද්ධිය හොඳින් හසුරවන්න පුළුවන් ඒක හොඳින් පාලනය කරන්න පුළුවන් අපි ඒකයි මේ පුරුදු වෙන්නේ පස්වෙනි පරම්පරාව what do we use අපි මොනවද පස්වෙනි පරම්පරාවේදී භාවිත කරන්නේ hard disk එක hard disk එක කියන්නේ storage එක data තැන්පත් කරන එක hard disk එක හැදුනා 1980 ගණන් වල CD-ROM නැහැ ඒවත් කම්පියුටරය data තැන්පත් කරන ඒවා virus cards and RAMs virus cards කියන්නේ කම්පියුටරේ අපි ගොඩක් අය පාවිච්චි කරන ඒවානේ තාක්ෂණය ඒවා කම්පියුටරේ කොටස් the components of a computer system too much speed and small in size how do we do that කොහොමද ඒක කරන්නේ අපි දැන් මේ කතාව ගමු ඉස්සරහට පළවෙනි පරම්පරාවේ මොනවද පාවිච්චි කරේ what do we use in the first generation tell me vacuum tube vacuum tubes what do we use the second generation transistor transistor what we are using in the third generation
integrated circuit, IC, IC. What are using in the fourth generation? microprocessor, දැන් බලන්න පළවෙනි පරම්පරාවේ රික්තක නල. දෙවෙනි පරම්පරාවේ ට්‍රාන්සිස්ටර්. තුන්වෙනි පරම්පරාවේ අනුකලිත පරිපථ. හතරවෙනි පරම්පරාවේ ශුද්ධ සකසන මයික්‍රෝප්‍රොසෙසර්ස්. පස්වෙනි පරම්පරාවේ මොනවද පාවිච්චි කරන්නේ? කෘතිම බුද්ධියෙන් අන්න හරි. මොකද පාවිච්චි කරන්නේ? අපි කියනවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. කෘතිම බුද්ධිය. ඇත්තටම පුතේ දුවේ බුද්ධිය කියන්නේ මොකක්ද? ඒක හරි අමාරුයි පැහැදිලි කරන්න. What is intelligent is very much difficult to explain. බුද්ධිය කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කිරීම හරිම සංකීර්ණ වැඩක්. සරලව කියන්නේ බුද්ධිය කියන්නේ මොකද්ද? තමන්ගේ දැනුම පාවිච්චි කරලා අවස්ථාවට සුදුසු පරිදි ක්‍රියාත්මක වීම කියන එකයි. In simple explanation, what is intelligent means how can react to a situation using your knowledge. තමන්ගේ දැනුම පාවිච්චි කරලා අවස්ථාවට සුදුසු පරිදි ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක තමයි අපි බුද්ධිය කියන එකෙන් කතා කරන්නේ. මම පුංචි උගන්න කතාවක් කිව්වොත් හිතන්න පුංචිලා ඔල පුංචි කාලේ සතෙක් දැක්කොත් මොකද කරන්නේ? හැබැයි දැන් ඔල සතෙක් දැක්කොත් මොකද කරන්නේ? මම දන්නවා පුංචි ළමයි නේ පුංචිම ළමයි මොකද කරන්නේ? සතෙක් දැක්කොත් අල්ලනවා. හිතන්න ඔයගොල්ලෝ දැක්කයි කියලා පුංචි හැකරල්ලෙක් යනවා පුංචි කාලේදී. හැකරල්ලෙක් දැක්කොත් මොකද කරන්නේ? ඔය බඩගාල් ළමයි දනගාල් ළමයි අපි පුංචි කාලේ ඒ කාලේ මොකද කරන්නේ? හැකරල්ලෙක් දැක්කොත් අල්ලා කටේ දාගන්නවා. දැන් එimhe කටේ දානවද හැකරල්ලෙක් අහුණාම? එහෙම කරන්නේ නැහැ දැන්. ඇයි අපි දැන් අපේ බුද්ධිය වැඩිලා. We are intelligent now. හොඳයි පුංචි කාලේ ඔය පත්තය කියනවා දන්නවා. පත්තය. අපිට පුංචි කාලේදී හැකරල්ලයි පත්තය කිසි වෙනසක් නැහැ. දෙන්නම යන සතු දෙන්නේ. අපි මොකද කරන්නේ? හැකරල්ල අල්ලා කටේ දාගන්නවා වගේම පත්තය තල කටේ දාගන්නවා. නේද? ඌවත් කටේ දාගන්නවා. හැබැයි දැන් අපි එහෙම කරනවද? හැකරලා දැක්කොත් දැන් කරන්නේ මොකද්ද? අර ඩෑෂ් එකක් ගාලා හැකරලා වනේ පයින් ගහලා කොලේකින් ගහලා විසි කරනවා. පත්තයට එහෙම කරනවද? නෑ. පත්තයට ඇක්ෂන් එක වෙනස් නැහැ. ඇයි අපි දැන් දන්නවා ඌ හපනවා ඌ හැපුවොත් විසයි ප්‍රශ්නේ අපි දන්නවා. හිතන්නකෝ පුංචි කාලේ උගල බඩ ගන්නකොට නයි පැටියෙක් ගියා කියලා ළඟින් නයි පැටියෙක් ගියා කියලා මොකද කරන්නේ? අපි දන්න නයි පැටියෙක් ගන්නේ පුංචි කාලේ අපිට පත්තයත් එකයි නයි පැටියත් එකයි හැකරල්ලත් එකයි. අපි ගන්නේ මොකද්ද? ඌව තල කටේ දා ගන්න බලන්න. පුංචි කාලේ. අපිට අවබෝධයක් නැහැ දැනුමක් නැහැ බුද්ධියක් නැහැ. දැන් ඕගොල්ලෝ මොකද කරන්නේ? ඕගොල්ලෝ අවුරුදු 4ක් 5ක් විතර කාලේ වයස අවුරුදු 4ක් 5ක් කාලේදී නයි පැටියෙක් දැක්කොත් ඌව එලවන්න උඩ ගහන්න එම try කරනවද? ප්‍රශ්නේ වෙනස් නේ. ඇයි? අපේ දැන් බුද්ධිය වැඩිලා. හිතවල විද්‍යාව ගැන හිතන විද්‍යාව ගැන ඔයගොල්ලෝ 6 පන්ති විද්‍යාව ඉගෙන ගත්තානේ. දැන් අපි 10 පන්ති විද්‍යාව පටන් ගත්තානේ. ඕගොල්ලෝ දැන් මොකද හිතෙන්නේ 6 පන්ති විද්‍යාව ගැන? ඕගොල්ලෝ දැන් දුන්නොත් 6 පන්ති ප්‍රශ්න පත්‍රයක් විද්‍යාව ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලෝ කියන්නේ මොකද්ද? අයියෝ සර් මේවා ප්‍රශ්න අපිට උත්තර ලියන්න. ටක්කා උත්තර ලියන්න. නේද? ඇයි? දැන් අපේ බුද්ධිය වැඩිලා. දැන් අපේ දැනුම වැඩිලා. So our knowledge is improved. Our intelligence has improved. Now we can react. අපිට එදාට වඩා හොඳට දැන් අර සයන්ස් පේපර් ලියන්න පුළුවන්. ගණන් හදන එක බලන්නකො. නේද? ඉස්සර චක්‍රේ කොහොමද පාඩම් කරේ? එක් වරක් 1 1යි, එක් වරක් 2 2යි, පස් වරක් 5 5යි එහෙම කී ගණන් හදනවනේ. නේද? දැන් මොකද වෙන්නේ? සමහර අයට නම් මතක නැහැ. නේද? හැබැයි අපි ගොඩක් දෙනෙකුට දැන් චක්‍රේ කියන එක ලොකු ප්‍රශ්නයක් නෑ නේද? ඇයි? අපේ දැන් දැනුම වැඩි වෙලා අපේ බුද්ධිය වැඩි වෙනවා. පස්වෙනි පරම්පරාව මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? පරිගණක ක්‍රියාත්මක කරනවා කෘතිම බුද්ධිය පාවිච්චි කරලා. මිනිස්සයා හිතන විදිහට, මිනිස්සයාගේ මනස වැඩ කරන විදිහට පරිගණකයේ ක්‍රියාකාරීත්වය හදන්න උත්සාහ කරනවා. මේක තාම සාර්ථකද? ඔව්. මේක සාර්ථකද? නැහැ. මේක තාම පරිශන කරනවා. 100% මේක හොඳින්ම නිර්මාණය වෙලා නැහැ. It is not fully developed. ඔකට ඔය මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එකට එක්සාම්පල්ස් තියෙනවද මොනවා හරි? එක්සාම්පල්ස් තියෙනවා.
අපි කතා කරා නේද පහුගිය පාඩමේ රොබෝලා ගැන. රොබෝලා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? සර් රොබෝලා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? මම සර් කලින් පාඩම් වලට හිටියේ නෑ සර්. හරි ඒක තමයි. ඒක තමයි අපිට පොඩි ප්‍රශ්නයක් තියෙන පුතේ. හරි බලමු. අපි ආය කතා කරමු. දැන් රොබෝ කෙනෙක් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? රොබෝලට පුළුවන් Tamanටම හිතලා වැඩ කරන්න. දැන් අපි වැඩ කරන්නේ අපි හිතලා වැඩ කරන්නේ. අපි හිතලා අපි ක්‍රියාත්මක කරනවා. ඒ වගේ දැන් පරිගණක පද්ධති හදනවා කොහොමද? රොබෝට් ඩේටා ඉන්පුට් කරන්න ඕනේ වැඩ කරන්න. ඔව් යම් යම් දල් දෙන්න ඕනේ. දැන් අපිටත් වැඩ කරන්න අපිට යම් යම් දල් දෙන්න ඕනේ නේද? අපිත් පරිසර යම් යම් ඒවා ගන්නවනේ. අපිත් පරිසර යම් යම් ගන්නවනේ. දැන් අපි දැක්කොත් මම සල්ල උදාහරණයක් කියන්නම්. ඔකට තේරෙනවා මේක. අපි වාහනයක් එලවයි යනවා. අපි වාහනයක් එලවන් යද්දී අපි පාරේ යනවනේ. බල්ලෙක් පාරට පයින්නවා. අපි බල්ලෙක් පාරට පයින්දි බ්‍රේක් ගහන විදියයි මිනිස්සෙක් පාරට පයින්දි බ්‍රේක් ගහන විදියයි සමානද අසමානද? අසමානයි. ඒ දෙක අසමානයි නේද? පොඩි ළමයෙක් පාරට පයින්ද බ්‍රේක් ගහන විදියයි ලෝකෙනේ පාරට පයින්ද බ්‍රේක් ගහන විදියයි සමානද අසමානද? අසමානයි. අසමානයි. පිරිමි ළමයෙක් පාරට පයින්ද බ්‍රේක් ගහන විදියයි ගෑල් ළමයෙක් පාරට පයින්ද බ්‍රේක් ගහන විදියයි සමානද අසමානද? අසමානයි. ආච්චිම කෙනෙක් හරි සීයා කෙනෙක් හරි පාර පනිද්දී අපි බ්‍රේක් ගන්න විදිය වෙනස් නේ. අපි නවත්තන විදිය වෙනස් නේ. දැන් කොල්ලෙක් පාර පනිද්දී නේද? අපි කොහොමද කරන්නේ? අපි වේගය අඩු කරන්නේ හැපුවක් තමයි නම. අපි දන්නවා කොල්ලා එක්කන පණි කියලා. හැබැයි සීයා කෙනෙක් පාර පනිනවා. ආච්චි කෙනෙක් පාර පනිනවා. අපි මොකද කරන්නේ? අපි සෑහෙන ඈත ඉඳන් වාහනේ නවත්තලා ඉඩ දෙනවා. බල්ලෙක් පාර පනිද්දී අපි එච්චර හිතන්නේ නෑනේ. නේද? තේරෙනව නේද? ඒ අපේ බුද්ධිය. අපි අවස්ථාවට අනුකූලව ප්‍රතිචාර දක්වනවා. We are reacting depending on the situation. තේරෙනවනේ? අපි ඒක තමයි කියන්නේ බුද්ධිමත් බව කියලා. බුද්ධිය කියන්නේ. අපි බුද්ධිය හසුරවලා ඒ අවස්ථාවට සුදුසු ක්‍රියාමාර්ගයක් ගන්න උත්සාහ කරනවා. කම්පියුටර් තාම මේක හොඳටම බෑ. තාම හොඳටම බෑ. It is not yet competent. But we are trying to give that. ඉතින් මගෙන් පුතෙක් අහන ප්‍රශ්නයක් පරිගණකයකට කෘත්‍රිම බුද්ධිය දෙන එක සාධාරණද කියලා. ඒක පොතේ අද ගොඩක් මසු කතා කරන විෂයක්. පරිගණක බුද්ධිය කෘත්‍රිම බුද්ධිය දෙන එක හොඳද නරකද? හොඳ පැත්තට කතා කරනවා නරක පැත්තට කතා කරනවා. හොඳ පැත්තට නරක පැත්තට කතා කරනවා. මම ඔයගලන්ට මේ ගැන පුංචි කතාවක් කිව්වා මට මතක විදියට. මම කියන්න ඇති මේ කතාව. ඒක විද්‍යා ප්‍රබන්ධයක්. ඒක අදහස් කරනවා 2050 වගේ වර්ෂෙදී ලෝකයේ සිද්ධ වෙන්නේ මොකක්ද කියලා. ඒ විද්‍යා ප්‍රබන්ධය කියනවා 2050 දී මුළු ලෝකෙම පාලනය කරන රොබෝලා. මිනිස් පාලනයෙන් රොබෝලා ලෝකයේ පාලනය කරන එක අරගෙන රොබෝලා තමයි ලෝකයේ පාලනය කරන්නේ. ඒගොල්ලෝ පවත්වනවා ළමයින්ට බුද්ධි පරීක්ෂණයක් වයස අවුරුදු 5 දී. මුළු ලෝකෙම පාලනය කරන්නේ රොබෝලා විසින්. වයස අවුරුදු 5ක් වුණාම හැම ළමයෙක්ම ඉදිරිපත් කරන්න ඕනේ බුද්ධි පරීක්ෂණයකට. ඕල ශිෂ්‍යත්ව විභාගය කරන්නේ. ඒ වගේ බුද්ධි පරීක්ෂණ. බුද්ධි පරීක්ෂණය කරාට පස්සේ එළියට එනකොට පාරවල් දෙකක් තියෙනවා. පාරවල් දෙකක් කරලා තියෙනවා. බුද්ධි පරීක්ෂණේ පාස් වෙන කට්ටිය X පාර යන්න ඕනේ. බුද්ධිමත් පරීක්ෂණේ ෆේල් වෙන කට්ටිය Y පාර යන්න ඕනේ. හදලා තියෙන්නේ එහෙමයි. පාරවල් දෙකක් හදනවා. බුද්ධි පරීක්ෂණේ පාස් වෙන කට්ටියව දානවා X පැත්තට, ෆේල් නැය දානවා Y පැත්තට. ඕල දන්නවද X පැත්තේ කඩින මොකද කරන්නේ Y පැත්තේ කඩින මොකද කරන්නේ කියලා? පුළුවන් දෙකට හිතලා කියන්න මොකද්ද වෙන්නේ කියලා. X පැත්තේ පාර යන මොකද වෙන්නේ Y පැත්තේ පාර යන මොකද වෙන්නේ කියලා. ලෝකයේ පාලනය කරන රොබෝලා. අවුරුදු 5 දී ළමයින්ට දෙන බුද්ධි පරීක්ෂණයක්. මොකද විද්‍යාඥයන් තියෙනවා ළමයින්ගේ බුද්ධි ඵලයේ මයින්ඩ් අවුරුදු 5 දී කියලා. ළමයාගේ බුද්ධියේ මට්ටම අවුරුදු 5 දී මයින්ඩ් බ්ලොක් කියලා කියනවා. මොකද කරන්නේ දන්නවද? X side මොකද කරන්නේ Y side මොකද කරන්නේ? X පැත්තෙන් යන්නේ බුද්ධි පරීක්ෂණේ පාස් වෙන කට්ටිය. Y පැත්තෙන් යන්නේ ෆේල් වෙන කට්ටිය. මොකද කරන්නේ? පුතෙක් කර දුවෙක් කර කියන මොනවද කරන්නේ? පැත්තෙන කට්ටිය මරලා දානවා. අන්න හරි. X කට්ටිය X පැත්තේ කට්ටිය ඔක්කොම මරලා දානවා. බෙල්ල කවලා මරලා දානවා. ඇයි හේතුව? රොබෝලා තීරණය කරනවා මේ ළමයි බුද්ධිමය බුද්ධිය හොඳයි. මේගොල්ලෝ බුද්ධිමතුන් වෙලා අනාගතේ රොබෝලට අපිට තර්ජනයක් වෙනවා. ඒ නිසා මේ කට්ටියව ජීවත් කරන්න හොඳ නැහැ.
මේ කට්ටිය දැම්ම මරලා දාන්න ඕනේ. නැත්තම් මේගොල්ලෝ බුද්ධිමත් වෙලා මොකද වෙන්නේ? අපිට තර්ජනයක් කළා ආයසරයක් අපේ පාලනයෙන් මේගොල්ලෝ පාලනය අත් කරගන්න. පේනවනේ මේ විද්‍යා ප්‍රබන්ධය. ඉතින් මේ විද්‍යා ප්‍රබන්ධය මෙතනට ඔයගලන්ට මැප් කරගන්න පුළුවන්. ඉතින් මේකේ ආගමන තියෙනවා. හොඳ පැත්ත, නරක පැත්ත, වාසිය වාසිය ගොඩක් ඒවා තියෙනවා. ඒ නිසා අපි ඉතින් අපේ මට්ටමේ දෙතන ගැන කතා කරන්නේ. ඉතින් අනාගතයේ ඔයගොල්ලෝ කීප දෙනෙක් පරිගණක විශේෂඥයෝ වෙයි. ඔයගලන්ට පුළුවන් ඒවා ගැන ඉගෙන ගන්න. සර් එතකොට කම්පියුටර් එකට කෘත්‍රිම බුද්ධිය දුන්නොත් එහෙම තනියම ගොඩනගා ගැනීමේ හැකියාව තියෙනවනේ. අනිවාර්යෙන් තියෙනවා. අපි තනියම කරනවා වගේ ඒගොල්ලෝ තනියම කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. දුන්නොත් දැන්ටත් එහෙම කරනවා තියෙනවා. ආපුතේ සර් එහෙම කෘත්‍රිම බුද්ධිය දීලා තියනවද? ඔව් ඔව් දැන්ටම දීපේවා තියෙනවා. දැන්ටම තියෙනවා. පෞගිය කාලේ රොබෝ ගැහණු කෙනෙක්ව නිර්මාණය කරා. එයාට හිතලේව කරන්න පුළුවන්. දැන්ටමත් සමහර රටවල නිවුස් channel වල ප්‍රවෘත්ති channel වල තියෙනවා. ප්‍රවෘත්ති වල සමරිය හදලා දෙනවා යා. කෘත්‍රිම බුද්ධියෙන් දැන්ට වැඩ කරන ගොඩක් වැඩ කරනවා. ගොඩක් වැඩ කරනවා. ආන්න පුතේ තව කෙනෙක් අහුවනේ මොකක්ද ඒක? තේරුණාද? ඉතින් බුද්ධිමත් බව කියන එක විශේෂ හැකියාවක්. පරිගණකයට මේක දෙන්න උත්සාහ කරනවා. ඒතර මෙතනදී පාවිච්චි කරන තාක්ෂණික උපකරණ අපි දන්නේ නැහැ මොකද්ද? අර උපකරණය මොකද්ද අපි දන්නේ නැහැ තාම. සර් ඒ කෘත්‍රිම බුද්ධිය දුන්නට යම් පාලනයක් ඇති නිමිෂ ඒක ඉතින් අපිට තේරෙන්නේ නැහැ. දැන්ට තාමත් දැන්ට කම්පියුටර් වල කෘත්‍රිම බුද්ධිය දුන්නට මිනිසාගේ පාලනය යටතේ තියෙනවා. Right now, the computers are, even though we given the artificial intelligence, are handled by the human. දැන්ට මේවා පාලනය කරන මිනිස්සු. හැබැයි අර විද්‍යා ප්‍රබන්ධය කිව්වා වගේ කිසියම් වෙලාවකදී ඔය ඉහළ කට්ටිය අයින් කරලා රොබෝල පාලනය ගත්තොත් අපි දන්නේ නැහැ. ඒකෝ කියන්නේ රටක් අල්ලගන්නේ හමුදා වෙන්නේ දැන් ඔය වෙලා තියෙන මියන්මාරේ. නේද? රට අල්ලගන්නේ දේශපාලන කට්ටියගේ හමුදා කට්ටිය. ඔය දේවල් වෙන්නේ නේද? ඉස්සර පාකිස්තානයේ අල්ලන් හිටිය හමුදා පාලනය. එතකොට අර අපි කියන දේශපාලන නෙමෙයි පාලනය කරන හමුදා වෙන්නේ. ඒ වගේ කිසියම් වෙලාවකදී රොබෝලා යම් කිසි විදියකින් අල්ලගත්තොත් මිනිස්සු ටික ඒකම යන්න පුළුවන්. අපි දන්නේ නැහැ. ඒක නිසා අපි ඒ ගැන දන්නේ නැති නිසා අපිට මොකුත් කියන්න බෑ අපිට. මම කිය ඔයගොල්ලෝ අනාගතේ කම්පියුටර් සයන්ටිස්ට්ලා වෙන්න හදන්න artificial systems නේද? You can introduce artificial systems to the world. You can become computer expert. You can learn a lot of things. අපිට මේවා ගැන ගොඩාක් ඉගෙන ගන්න පුළුවන්. ගොඩාක් පරිශන ක්ෂේත්‍රයක් AI කියන්නේ. බුද්ධිමත් බව දෙන්න උත්සාහ කරනවා. දැන්ටම සමහර ව්‍යාපෘති සාර්ථකයි. විශේෂයෙන්ම වෛද්‍ය පර්යේෂණ වලට ප්‍රතිඵල ගන්න AI system තියෙනවා. ව්‍යාපාර ආසන තීරණ ගන්න AI system තියෙනවා. We have right now. ගොඩාක් ඒවා තියෙනවා. ඉතින් අපේ මට්ටමේ අපි ඒ ගැන ගොඩාක් ඉගෙන ගන්නෑ. අපේ සිලබස් එක ගැන කතා කරන්නෙත් නෑ. ඉතින් ඔයගොල්ලන්ට ඒවා පෞද්ගලිකව මාව හම්බුණාම අහන්න මම කියන්නම් තව විස්තර. මොකද හැමෝටම මේක අවශ්‍ය නොවෙනවා කියලා මම හිතන්නේ. If you need some of these information, when you meet me physically, you can ask. Then we can discuss. නේද? හොඳයි එහෙමනම් අපි අදට එච්චරයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මේ ටික තේරුණායි කියලා. අපි ලබන සතියේ මේකේ ක්ලාසිෆිකේෂන් ඉතුරු ටික සාකච්ඡා කරනවා. අපි පටන් ගන්නවා ඊළඟ පාඩම පරිගණක නිර්මිතය කියන එක, කම්පියුටර් ආර්කිටෙක්චර් කියන එක. ඉතින් මම හිතනවා ටියුට් එක ඔයගොල්ලෝ ගන්න ඇති කියලා. කහපාට ටියුට් එකක් තියෙනවා. ඒ ටියුට් එක ගන්න ඇති කියලා දෙනවා. ඒ වගේම මම පස්වෙන්දා විතර වෙද්දී ඊළඟ ටියුට් එකක් දෙනවා මැක්ස්පෝර්ට් එකට සහ සෙට්මින් එකට. ඉතින් ගන්න පුළුවන්. සර් පරණ ටියුට් ගන්න පුළුවන්ද? පරණ ටියුට් පුතේ පෙබරවාරි මාසේ ටියුට් ටික තාම ඒ ආයතන වල තියෙනවා. ජනවාරි මාසේ ටියුට් නැහැ. පෙබරවාරි මාසේ ටියුට් ටික තියෙනවා. ජනවාරි දුන්න එක ටියුට් එකයි. ඒක දැන්ට අපි අමතක කරන්න පස්සේ අපි ගන්න පුළුවන්. පෙබරවාරි මාසේ ටියුට්ස් ටික තාම ආයතන වල තියෙනවා. ඔකට එක ගන්න පුළුවන්. පස්වෙන්දා හතරවෙන්දා පස්වෙන්දා වෙනකොට මාර්තු මාසේ ටියුට් එකක් ගන්න පුළුවන්. මම මෙහෙම කරන්නම්.
මම පෙබරවාරි මාසේ ටියුට් එකක් තව ටිකක් තියන්නම් ඒ ආයතනවල. ඒතර ඔයගලන්ට ඒ තැන් වලින් පෙබරවාරි මාසේ ටියුට් එකක් ගන්න පුළුවන්. පෙබරවාරි මාසේ ටියුට් දෙකක් තියෙන්නේ history of computing කියන එකයි පරිගණක අතීත කතාව කියන එකයි computer architecture පරිගණක නිර්මිතිකයි. ඒක ටියුට් දෙකක් තියෙනවා රතු පාටයකුයි කහ පාටයකුයි. ඒක පෙබරවාරි මාසෙට. ඊට පස්සේ ඊළඟ මාසෙට අපි දෙනවා input output device ගැන. ඒක අපිට ගන්න පුළුවන් මාර්තු 4 වෙනිදා විතර පස්සේ. හොඳයි. තාම මොන හරි දෙයක් අහන්න තියෙනවද? එහෙමනම් අද අපි පන්ති ඉවර කරමු. අපි ලබන සතියේ ඉදිරියට සාකච්ඡා කරමු. Be safe. We'll meet on next week. නේද? එහෙනම් good night for all. We'll meet on next week. Thank you, Good sir. night, sir. Good Thank you, night. sir. You are Bye. welcome. Thank you, Thanks, sir. sir. Good night. You are welcome. We are finished the session. Good night, sir. Good night. Good night for all. We are meeting on next week.